අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණිවරුනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි අදත් දවසේ ධර්ම දේශනාව සඳහා වේලාව ගන්න බලාපොරොත්තු වෙන්නේ අපේ වැඩමුළුවේ දේශනාවලිය අවසාන දේශනාව ශීලොම දිනයි සඳහා tempත් වෙමු සම්පත් වෙලා සාදුකාරයක් පාත්තුමු නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ යං බ්‍රාහ්මනං වේදගෝ අභිඤ්ඤා රාගාදි අකිංචනං කාමා භවී අසත්තං අද්ධානිසෝ ඕගමිමං අතාරි තින්නෝච පාරං අඛිලෝ අඛංකෝති තී කර්කටීජු ස්වාමීන් වහන්සේ මෑණිවරුනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි මේ අපි ඊයේ මාතෘකා කරපු ගාතාවත් අද මාතෘකා කරපු ගාතාවත් අතර මෙතකු සූත්‍රයේ තව ගාථා කීපයක් තියෙනවා ඔක්කොම අපි සාකච්ඡා කරපු කාරණා එක එක පැති වලින් සරුවච්චන් වහන්සේ විස්තර කරනවා සමහර එව්වා මේ මෙත්තකු බ්‍රාහ්මණයා සුද්ධ කරලා විසුතුරු කරලා පතුරු ගහලා අහ ගන්නවා. ඒක අපිට ඇත්තටම හරි වටිනවා. ඒ මොකද අපිට අවශ්‍ය කරලා තියෙන්නේ අපිට මේ උපදි පිළිබඳව අපිට ආදරයක් නැහැනේ අයින් කරගන්න ඕනේ. කොහොමද අයින් කරන්නේ කියන කාරණාවනේ තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ වැඩමුළුවකට සම්බන්ධ වෙලා ධර්මදේශනා අහලා කෙනෙක් මේ උපදි කියලා කියන්නේ හොඳ නැති දෙයක් කියලා හරි තේරුම් අරගන්න ඉඩ තියෙනවා. සමහර වේ තරම ඒක දන්නේ නැහැ. ඒ සුත්තමේ වශයෙන් අහනවා මේ සංසාර හේතුවට දුකට හේතුවට එකම හේතුව උපදි. උපදි කියන්නේ මොනවා කියලාවත් දන්නේ නැහැ. ඉතින් මං හිතන්නේ දැන් ඇහුවොත් දැන් උත් දන්නේ නැහැ කවුරක්වත්. දුකු බණක් ඇහුවා මං මොකක් ගැනද උපදි කියන්නේ මොනවද දන්නේ නැහැ. ඔච්චර තමයි අපේ බණ අහන කට්ටියගේ වග. ඒ සමහරවිට මම හිතන්නේ ඒ උනට ඔක ටිකක් ආම කපාගෙන නහර කපාගෙන මස් කපාගෙන ඇට කපාන ඇට මිදුළු දක්වා වදින්නත් ඇති. නෝ සමහරවිට තේරෙන්නේ නැහැ. නමුත් කෙසේ නමුත් ඒක එච්චර හොඳ දෙයක් නෙවෙන බව දන්නවා. මේ උපදී තමයි දුකට හේතුව කියන්නේ. දුකට අකමැති කට්ටිය උපදී වලට කැමති නැහැ. කැමති නැති වෙන කියන එක තමයි බුදුජානනාංශයේ මෙත්තගු මාර්ගයට කියන ප්‍රශ්න උත්තරේ. ඉතින් ඊට පස්සේ මේ උපදී නැති කරන්න ක්‍රමයක් තියෙන්න eBay. උපදී කියන මුරුක්කු කියලා හිතමුකෝ, අයිස්ක්‍රීම් කියලා හිතමුකෝ, පකඩ කියලා හිතමුකෝ, මොකක් හරි නැති කරගන්න ක්‍රමයක් eBay. ඉතින් ඒක කියලා දෙන්න ඕනේ. ඒකට අපි ප්‍රතිපදාව කියනවා. ඉතින් ඒ කියලා දෙන්න තමයි බුදුරජාණන් වහන්සේ මතක් කරන්නේ මේ විසත්තිකාව නම් වූ මේ මොහොතේ මොහොත දෙක එකට ගැට ගන්න තෘෂ්ණාව නැති කරන්න සති චරණේ තියාගන්න ඕනේ. අරමුණෙන් අරමුණට මාරු වෙනකොට ඉරියව්වෙන් ඉරියව්වට මාරු වෙනකොට දවසේ මොන දේ කෙරුවත් එක්ක අපායට ලකුණු හදා ගන්නවා අපි ඒක නැත්තම් නිවනට ලකුණු හදා ගන්නවා. ඒක තියෙන්නේ අපායට හෝ නිවනට ලකුණු හදාගන්නේ භාවනා යෝගාවචරය විතරයි. අනික කටිය දන්නෙත් නැහැ ඉරියව්වෙන් ඉරියව් මාරු වෙන තැන සංසාරේ ගැටයක් වදිනවයි කියලා. අනික අය දන්නෙත් නැහැ අරමුණෙන් අරමුණට මාරු වෙන තැන සංසාරේ ගැටයක් වදිනවයි කියලා. භාවනා කරන කෙනා ඔතන තමයි ගැටේ වදින්නේ. ඕක මේ පෙර කරපු දෙයක්වත් ඉස්සරහට කොන දෙයක් මේ දැන් වදින්නේ ගැටේ. ඕක දිහා හොඳට ඇහ ගහගෙන බලන් ඉන්නවා. හැබැයි බලන්න හිටියට කොයි පැත්තේ බලන්න ඕනද මොකද්ද බලන්න ඕනේ කියලා දැනගන්න ඕනේ. ඉතින් ඒක බුදුරජාණන් වහන්සේගාව ලොකු විශ්වාසයක් තියෙනවා අපි හැමෝටම මේ පින තියෙනවායි කියලා. බලන්න පුළුවන්කම තියෙනවා. හැබැයි හුඟ දෙනෙක් දන්නේ නැහැ. හුඟ දෙනෙක් ඔය පෙරහැර බලනවා තමයි. ඉතින් මොකක් බලනවද? ඔය ඉතින් බල යනවා මේ දන්ත ධාතුන් වහන්සේටයි මේ පෙරහැර කරන්නේ කියන එක දන්නේ නැහැ. එහෙනම් පත්තින දේවාල පෙරහැරටත් වඳිනවා. කතරගම දේවාල පෙරහැරටත් වඳිනවා. මේ පෙරහැර තියෙන මේ දන්ත ධාතුන් වහන්සේට කියන එක ඒ චාරයක් නැහැ. ඉතින් හුඟ දෙනෙක් ගැටියෙමයි. එහෙම තමයි කවුරුත් පටන් අරගන්නේ. ඒ වගේ දැන් මේ විසත්තිකාව මේ දෙකක් ගැට ගන්න එක්කනාගේ වග අපි පැති වලින් තේරුම් ගත්තේ මෙතෙක් කරපු දේශනාවලදී එක හුස්මක් ඉවරලා ඊගා හුස්ම එනකොට එක්කනාමයි මේ හුස්ම ගන්න කියන එක අපි හිතාන ඉන්නවා. මොකද මේ ඉස්සලා ගත්ත හුස්මම තමයි ඊගාවට ගන්න කියලා. කොච්චරද කියනවනම් ඉස්සලා හුස්ම දික් වෙලා පරිවේග කෙටි වුණොත් අපිට ප්‍රශ්නයක්. එහෙම වෙන්න බෑනේ. එක්කනා හුස්ම ගන්නවා දිග හුස්ම ගන්න එපායි. ඉතින් ඒක වෙනස් වුණොත් ඒක ප්‍රිය වුණොත් දුර ලඟ වුණොත් ඔන්න චෝදනා. ඒ කියන්නේ යාට අනිච්ච සංඥාව නැහැ. මේ ගන්න හුස්මක් එක එකක්
දන්වැල් පුරුක් වගේ ගැට ගැහෙනකොට තමයි සංසාරේ හැදෙන්නේ. ඉතින් අපි කොච්චර ආසද හුස්මට. ඒ කියන්නේ කොච්චර ආසද උපදි වලට. කොච්චර ආසද දුකට. ඉතින් ගන්න හුස්මකට මේ දුකමයි ගැට ගහන්නේ කියලා තේරුම් අරගත්තොත් ඒක වහකාල මැරෙන්න හිතේ. එහෙම නැත්නම් හිතාගන්නේ වියකෝ මේ ආනපානි කියලා අපි කරලා තියෙන දුකක් නේ කියලා. ඇත්ත තමයි. දුකක් තමයි. ඉතින් ඒක සරුවචනන්සේ දේශනා කරනවා. ඒ අපි ඔය ඉතිස්ලා දේශනාවදී කීප වෙලාවට මතක් කරගත්තා. කිසිම අරමුණක් තනාරම්මනාභික්කවේ උපජ්ජති පාපක අකුසල ධම්මනෝ අනාරම්මන. කිසිම අරමුණක් ලෝකේ සමාවෙන කිසිම දුකක් උපදින්නේ නැහැ ලෝකේ අරමුණක් නැතුව. හැම කෙලෙසයක්ම උපදින්නේ අරමුණක් ඇතුව. වෙන විදිහට කියනවා උපදින හැම අරමුණක්ම කෙලෙසයක්. මොකක් වුණත් මේ අරමුණ ප්‍රහාණය වෙනවා කියලා කෙලෙස් ප්‍රහාණය වෙනවා. ඉතින් ඒකෙන් අපේ ලොකු ස්වාමීන් වහන්සේ ගත්ත පුංචි සමීකරණයක් අරමුණ ගොරෝසුවට පේනවා නම් ලොකු ගොරෝසු කෙලෙසයක්. අරමුණ මධ්‍යස්ථ ප්‍රමාණයට පේනවා සුකුම වෙලා සුකුම කෙලෙසයක්. අරමුණ සුකුමතර වෙනවා නම් සුකුමතර කෙලෙසයක්. එනිසා අරමුණක් අල්ලගෙන බලන්න ඕනේ. අරමුණ බලන්නකොට ඉන්නකොට ඒක වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ ගෙවෙන පැත්තට. වෙනස් වෙන්නේ ක්ෂය වෙන පැත්තට. වෙනස් වෙන්නේ වැය වෙන පැත්තට. වෙනස් වෙන්නේ නිරෝධ වෙන පැත්තට කියලා මේ තමයි උපදි ගෙවෙන හැටි. මේ තමයි කෙලස් ගෙවෙන හැටි. මේ තමයි අරමුණ ගෙවෙන හැටි කියලා දන්නවනම් අද ඔය සුද්ධ කරන කමටහන් වල Tamanටම සුද්ධ කරගන්න පුළුවන්. නමුත් ඒක නෙමෙයි අපි හිතන්නේ. මොකද අපිට තියෙන වඩන එකක්, එකතු කරන එකක්, රැස් කරන එකක්, සංස්කාර කරන එකක්. නමුත් මේ අනිච්ච සංඥාවෙන් යනවා නම් එයාට තේරෙනවා මේ අරමුණ වෙනස් වෙනවයි කියලා කියන්නේ මෙතන පැලෙයිද තියෙනවා, පැලෙන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්, විනාශ වෙන්න පුළුවන්. අනේ හොඳයි. ගලක් නම් පැලෙති පුපුරති දි รา යති, මලක් නම් පිපෙති පරවෙති පෙති හැලෙති. ගඟක් නම් ගලති මුහුදට ගලා යති, වලක් කණ්ඩ වැරි මේ මරණීය හැටි. ඉතින් මරණයට බය නිසා අපි කියන හුස්ම වෙනස් වෙන්න බෑ. බලපු එක එහෙම පිටුසිතුමක් වගේ හුස්ම තියෙන්න ඕනේ කියලා. එහෙම හිටින්නේ නැහැ. වෙනස් වෙනවා. ඒකට සූදානම් වෙලා යනකොට අපි කියනෝනේ අනිච්ච සංඥාව කියලා. අන්නේ අනිච්ච සංඥාව වඩන කෙනා බලනවා හුස්මේ මොකේද බලන්න ඕනේ කියලා. ඒ විනාශ වීම වැඩියෙන්ම ප්‍රසිද්ධ හට ගන්න වෙලාවෙදී සහ ගෙවෙන වෙලාවෙදී. අපි ගත්තොත් මෞකුසත් තුළ බ්‍රුණ පෝෂේ වැඩෙන වෙලාවේ කලලේ වැඩෙන වෙලාවේක බලාන ඉඳදී කැඩි සෛල 2 8 4 8 16 32 වෙලා ඒක මෝරගෙන එන හැටි නිකන් සබම් බුබුලු පුපුරගෙන ඉන්නා වගේ බලාන ඉන්න බැරි තරම් වේගෙන් වැවෙනවා. එහෙම නැත්නම් අපි ගත්තොත් කලුණ ගහක අර වැඩෙන පුංචි අංකුරයක් අරගෙන ඒකේ අග්‍රස්ථ අංකුරේ සෛල කැපෙන හැටි වැවෙන හැටි ගත්තොත් එක දවසට අඩියක් වැවෙනවා ගහ. ඒ තෘණ වර්ගයට අයිති ඒක පෙරදිනේ මල්ලත් ගහලා තියෙනවා බෝඩ් එකේ. මේකේ මේ අංකුරේ වැඩෙනකොට එක දවසට අඩියක් වැඩෙනවා. අපි දන්නවා කේල් ගහක් කපලා ඒ පැත්ත බලලා මේ පැත්ත බලනකොට වැඩිලා. ඒ තරම් ශීඝ්‍රයෙන් ඉව අනිත්‍යයි. ඒ කියන්නේ වැවෙනවයි කියන්නේ. ඉතින් ඒ වගේ වැවිල්ලක් තියෙනවා මේ කලලේ බොක්ක ඇතුලේ. ඒක වහලා ගහන්නේ ගේම. ඒක අපිට දකින්නේ නැහැ. මරුණාට පස්සේ ඒ වෙලාවෙ ඉඳලම කුණු වෙනවා. මේකේ 80ක් ක්‍රිමිකුලයන් මේක ඉදිමිලා දවසෙන් දෙකෙන් ඉදිමිලා ඔය රූපලාවන්‍ය තියාගෙන අනම්මනම් ඉන්න ඕන කෙනෙක් පුළුවන් ද බලන්න මරණයට පස්සේ විකුණන්න. ඉන්න කාලේ නම් ඒක රැයට මෙච්චරයි. මෙහෙමයි විකිනෙන්නේ. පණ ගිය ගම විකිනෙන්නේ නැහැ. විකිනේ දැනක් තියෙනවා. ඉස්පිතාලේ ගිහලා තරුණ කෙල්ල මැරිච්චාම මිනි කාමරේට දාපුවා මිනි කාමරේ බලන්න එක මේ කෙල්ල විකුණනවා ඇඟ රත් වෙන්න ඉස්සලා. ඒකට එනවා වෙනමම බීමත් කට්ටියක්. ඒ අර කාන්තා රූපෙට තියෙන ආශාවයි. ඒගොල්ලන්ට ඕන කරලා තියෙන මැරලා හරි මොකක් හරි ඕනේ නැහැ කාන්තා රූපෙට තියෙන ආශාව නිසා දැන් නීතියක් තියෙනවා. තරුණ කෙනෙක් මැරුණාට පස්සේ වාට්ටුවේ පැය 24ක් තියලා තමයි මිනි කාමරේට දාන්නේ. බුදුරජාණන්සේ දේශනා කරනවා මේ භාරද්වාජ සූත්‍රයේදී මලසෝහොන්ට කියලා දාපු මිනි කුණත් එක්ක ත්‍රමණය කරනවා. මිනි කුණේ තුවාලයක් තියෙනවා නම් ඒ තුවාලයත් එක්ක ත්‍රමණය කරනවා. මිනි ඇටකටු මේ ස්ත්‍රී කියලා දන්නවනේ ඇටකටුත් එක්ක ත්‍රමණය කරනවා. එහෙමකුත් තියෙනවා. කෙසේ නමුත් මැරිච්ච ගමන් මේක සීඝ්‍රයෙන් වෙනස් වෙනවා. ඒකත් හුස්ම හට පටන් ගන්නකොට වේග වෙනස් වීමක් තියෙනවා. හුස්ම ඊට පස්සේ ගලන වෙලාවේදී බොහොම හිමීට ගලන්නේ ඉවර වෙනකොට සීඝ්‍ර වෙනස් වීමක් තියෙනවා. ඒක නොදැක්ක තමයි ආනාපානි කරන්නේ. ඉතින් අපි ඒක ඉගෙන ගත්තා. උපදින නැති කරන්න නම් වෙනස් වෙන බව දකින්න නම් මේක ගෙවෙන බව දකින්න වෙනස් වෙන බව දකින්න ආනාපානේ මුල මැද
අග කියන එකෙන් මුලයි අගයි තමයි සෙල්ලම් කැල්ල තියෙන්නේ. ඒකේ අග තමයි ඡේ වෙන හැටි වැය වෙන හැටි හොඳටම ප්‍රසිද්ධ. ඒකේ එක හුස්මයි බලන්න ඕනේ. ඒක බලන්න ඉතින් හුඟක් හුස්ම බලලා පුරුදුලා එක හුස්මක ගෙවෙන හැටි බැලුවා නම් බලන්න බැරි තරම් සීක්‍රේ වෙනස. ඒකට අපි කියනවා අනිච්ච සංඥාව කියලා. ඉතින් මේ සංඥාවල් ටිකක් සඳහන් කරලා තියෙනවා දස සංඥා සූත්‍රය. එහෙම නැත්නම් අපි ඔය ගිරිමානන්ද කියලා සූත්‍රය සජ්ජහනා කරනවා ලෙඩ වෙච්චාම බොජ්ජංග සූත්‍ර වගේ. ඒකේ තියෙනවා විරාග සංඥා නිරෝධ සංඥා කියලා. ඒකෙදි කියනවා ඒතං තන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බූපදි පටිනිස්සග්ගෝ තන්නක්කයෝ විරාගෝ නිබ්බාණං. ඒතං තන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බූපදි පටිනිස්සග්ගෝ නිරෝධෝ නිබ්බාණං. විරාග නිරෝධයකට සංඥා දෙකක් පෙන්වනවා. ඒකේ පෙන්වනවා සබ්බූපදි පටිනිස්සග්ගෝ. සියලු උපදීන් අතහැරලා. ඒක තමයි විරාග සංඥාව. ඒක තමයි නිරෝධ සංඥාව. ඉතින් මේ උපදී අතහැරීම සීල දුක් වලට හේතු වෙන උපදී අතහැරීම නොකියවිලා නැහැ. නමුත් අපි උපදී කියන වචනේ අපේ ව්‍යවහාර භාෂාවේ නැහැ. ඒක නිසා ඒකට වෙනම කතා කරනවා. මොකද ඒවා අර භාෂාවේ වචන අදහස් රාශියක් එක වචනයකට පිටු කරලා දක්වන සාරාර්ථ බින්දාර්ථ තියෙන වචනයක්. ඒ නිසා අපි බණ භාවනා කරනකොට දානයක් දෙනකොට සීලයක් රකින්නකොට සතෙක් මරනකොට හොරකමක් කරනකොට කාමීත්‍යාචාරය කරනකොට ඒ හැම තැනදීම මේ උපදි ටික සිද්ධ වෙනවා. අපි සතෙක් මරනකොට හොරකම් කරනකොට සිද්ධ වෙන කියනවා අකුසල් විපාකගෙන දෙන දේවල් සිද්ධ වෙනවායි කියන. සංස්කාර රැස් වෙනවා, කර්ම රැස් වෙනවා. දාන ආදී කටයුතු කරනකොට කුසල පැත්ත සිද්ධ වෙනවා. පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර කියලා. ඉතින් ඔය දෙකම කරපු කෙනෙක් ගැන අපි හිතමු. දානුත් දීලා තියෙනවා, සිලුත් රැකලා තියෙනවා, භාවනාත් කරලා තියෙනවා. කියන්නේ සමත වශයෙන් සත්තුන් මෙරීම ආදී කටයුතු කරලා තියෙනවා. මොකද මෙයාට තේරෙනවා මේ එක චක්‍රේ කරකැවෙන්නේ කියලා. එතකොට බුදුරජාණන් සඳහන් කරලා තියෙනවා ඒකෙදී ඔය සත්ත්ව මෙරීම ආදී අකුසල පැත්ත නතර කරන්න දන් දීම, සිල් රැකීම, භාවනා කිරීම කරන්න. හැබැයි බුදුජානකේ පහළ වෙනකන් ඉන්දියාවේ තිබුණු මේ හැම භාවනා ක්‍රමයක්ම සමතේන් අතර වුණා. ඒගොල්ල උපදී නැති කරන හැටි. එහෙම නැත්නම් කියනවා විතික්‍රම කෙලෙස් පරිඋත්ථාන කෙලෙස් නැති කිරීම සම්බන්ධව සෑහෙන දක්ෂකම් ඇති කරලා තිබුණා. මේ අනුසේ කෙලෙස් වලට අහු වෙන උපදීන් ගැන දැනගෙන හිටියේ නැහැ. ඒකයි මේ මෙත්තකෝ බ්‍රාහ්මණයා පරිබ්‍රජක හැතැම්ම 2000 කිලෝමීටර් 2000ක් විතර පයින් ගියේ. මේක දන්න කෙනෙක් ඉන්නවනම් හඳට ගියත් ප්‍රශ්නයක් නැහැ. මේක දන්න කෙනෙක් ඉන්නවනම් චීනෙට ගියත් ප්‍රශ්නයක් නැහැ. මොකද අපි අනික් ටික කරලා වෙන්න පුළුවන්. හැබැයි තාමත් කැරකෙනවා. ඒ කැරකෙන කෙනාට මෙන්න මෙතනයි ගොයියෝ වැටේ සිද්ධ වෙන්නේ කියලා කියන්නේ ඔය කියපු මේ ගැටේ වදින හැටි, හුස්මෙන් හුස්මට ගැටේ වදින හැටි පිළිබඳව හොඳ ලස්සන උපමාවක් අපේ කටුකුරුන්ගේ ඥානানন্দ ස්වාමීන් මතක් කරා නිවීම දේශනාවල ගොඩාක් උපමා තියෙනවා. ඒකේ එකක් තියෙනවා මේ සිංගර් මහානමැසිමේ මේ පැත්තෙන් ඉදිකට්ටේ නූල යටට යනකොට යටින් කොක්කක් වදිනවා බොබින් එකෙන්. මෙහින් වදින ඉදිකට්ටට එතන පොඩි පුඩුවක් හැදෙනවා, පුඩුවෙන් යටින් කොක්කක් වදිනවා. ඉතින් එතකොට උඩිමුත් ඇදෙනවා, යටිමුත් ඇදෙනවා, තියෙන රෙදි කෑලි දෙක තුන එකට මැහෙනවා. දැන් අපේ සිවුර වල තියෙන මේ මහපිව තමයි. ඉතින් ඒ ස්වාමීන් වහන්සේ උපමාව තියලා ඕක ඉතින් අර මහානකමටත් ගැලපෙනවා, ගෑනුකමටත් ගැලපෙනවනේ. සිංගර් මැසිම මං කියන්නේ. මහානකම කියන්නේ ඕකනව. ඉතින් ඒ මහානකමේ කතාවක් තමයි මේ කියන්නේ. දැන් අහනවා බොබින් එකේ නූල් නැති වෙච්චාම මොකද වෙන්නේ කියලා. දැන් නූල යනවා කට ගාලා පේනවා නිකන් මැස්මක් වැටෙනවා වගේ. නමුත් යටින් වදින්නේ නැහනේ. එතකොට බලපුවාම රෙද්ද ගැලවිලා යනවා. දැන් රහතන් වහන්සේගේ හිත වැඩ කරන්නේ යට බොබින් එකේ නූල වැටෙන්නේ නැහැ. උඩින් නූල වැදීගෙන යනවා. එතකොට පණිදි නැහැ. උපදි නැහැ. මහාන වගේ පේනවා. නිකන් රෙදිත් එකතු වෙලා වගේ පේනවා. නමුත් අන්තිමට වුණාට යටින් නූල වැදිලා නැහැ. දැන් අපි කරන්නේ ඉවර වෙනකොටම බොබින් එකට නූල් දා ගන්නවා. ඉතින් බොබින් එකට නූල් දාන්න මැස්මක් වෙන්නේ නැහනේ. ඉතින් අපේ සංසාරේ කොහොමද මේ බොබින් එකට නූල් වැටෙන්නේ? ඒ කියන්නේ හුස්මක් ගන්න වෙලාවේ සතුටක් ඇති වෙනවා. යන්තම් පණ ගිහිල්ලා නැහැනේ. අනේ ජීවිතේ තියෙනවනේ. අනේ බොහොම හොඳයි. අපි හිතමු හොඳටම අසාධ්‍ය ලෙඩෙක් නැත්නම් බබෙක් ඉපදිච්ච ගමන් ඒකට පිටට දෙකක් ගහනවා චිට්ටිස් ගාලා. මොකද හුස්ම ගන්න.
නැත්තම් ඌ හුස්ම ගන්නව නැද්ද දන්නේ නැහැ. ස්ටිල් ඩෙත් එක බර්ත් එකක් දන්නේ නැහැ. ඉපදුනේ ළමයා මැරිලත් දන්නේ වතුරේ බොනවා එක්කෝ. එතෙන් ගහනවා පිටට එකක් ගහපම ගහනවා ඕන්න අම්මට හරිම සන්දෝසයි දොස්තරට හරිම සන්දෝසයි ඕන්න දාතට ගෙනත් පෙන්න ඕන්න දොරට වැඩුවා මොකද මේක අඬනවා නම් පණ තියෙනවා. ඒ කියන්නේ පණ තියෙනවා නම් අඬනවා. සංසාරේ පුරාවට ඕක තමයි කරන්නේ. පණ තියෙනවා නම් උගේ වැඩේම අඬන එක තමයි දුක තමයි. නමුත් ඒක අම්මට හරි සන්තෝෂයක්. තාත්තට හරි සන්තෝෂයක්. තාත්තා නම් කොයි එක කරන්න කියන දන්නේ නැහැ. ඉතින් ගෙදර ඉන්න තාත්තා සන්තෝෂ වෙනවා. ඊට පස්සේ දොස්තරත් බිල කපනවා. ඇඬුවේ නැත්තම් දුක නැත්තම් ජීවිතයක් නැහැ. ඉතින් ඒකට අපි හරි සන්තෝෂයි ලෙඩ වෙච්ච කෙනෙක් නැගිටිනකොට හුස්ම ගන්නවා දකින්නේ. අපි දන්නවා ඊට පස්සේ සදාකාලික දුක් විඳිනවා. ඉතින් ඊට පස්සේ 50කට පස්සේ ජීවත් වෙනවා කියන්නේ දුකම තමයි. ඉතින් ඔය ඒ හුස්මට තියෙනනේ පුංචි ආසාවක්. එහෙම නැත්නම් මට හුස්ම පුළුවන් වුණා, ආනපානෙ පුළුවන් වුණා. හුස්ම ගන්න යනකොට 10ක් ගන්නවට වැඩිය එක දිගට බලන්න පුළුවන් නම් 11ක් අපි සතුට වෙනවනේ. 11ට වැඩිය 20ක් පුළුවන් නම් සතුට වෙනවනේ. ඒ සතුට නිසා අපි දිගින් දිගටම ආනපානෙ සතිය පවත්වමින් යනවා. ඉතින් අපිට මේ හැම හුස්මක් පාසාම වැඩියෙන් ගන්න හැම හුස්මක් පාසාම භාවනාවේ දියුණුවක් සතියේ දියුණුවක් මම කිරුමා මම අයියා මම අක්කා මම මුදුනා මම පැහියා මම ඔඩක් වැඩ වගේක් යන කවුරක්වත් හිතන්නේ ඒක මේ ආනාපානය කරන ගමන් ආනාපානෙ හරියන ගමන් එතන ඇති වෙන සතුටත් ඊටාම ලේස මාත්‍ර වශයෙන් මේ පැවැත්මට හේතු වෙනවා. ඒක මේ තියෙන භවයට නැත්නම් හරි ගියේ නැත්නම් ඊගාව භවයට ගෙනියනකොට මේ හීන වලින් යන්නේක. ඉතින් අන්න ඒ උපදී ගන්න හුස්මෙනුත් අපි යම් සතුටක් ලබනවා කියන එක අපි ගිය ආත්ම වලින් ගෙනාව පුරුද්දක් මේකේ තියෙන. අපි කාට හරි සුබ බතනවා ආයුබෝවන් කියලා. ආයු වර්ධනේ වේවායි කියලා. ආයු වර්ධනේ කියන්නේ දුක තමයි. අපි ගිය අබුරුමේ ඉන්නකොට අවුරුදු 105ක් ඒ ආම්දුරන්. චවුටන් වලට ගියාට පස්සේ අන්තිම දුප්පත් ගමක දුප්පත් කියන්නේ මේ සාමාන්‍ය ඔය කියන බස් වාහන අනම්මන මොකක්වත් නැහැ මිනිස්සු කොයිතැන්පත් කරන ජීවත් වෙනවා. ඉතින් අපි ගිය රටවල් 5ක 6ක හාමුදුරු ගිහිල්ලා අර හාමුදුරන කතා කරලා අපිට බුරුම ටිකක් පුළුවන්. ඒ හාමුදුරන හරි සන්තෝසයි. ඒ කියන්නේ මේ එක එක රටවල් වලින් ඇවිල්ලා අපිට භාවනා ඉගෙන ගන්න ඕන නිසා අපි බුරුමත් ටිකක් ඉගෙනගෙන ඒ ස්වාමීන් වහන්සේලා කියන දේ අහගෙන වැඩ කරනවා කිව්වම ලොකු සතුටක් ඒ සංසෙ එච්චරම භාවනා කරන කෙනෙක් නෙමෙයි. ඉතින් අපි එක්කෝම එකතු වෙලා කිව්වා අනේ ස්වාමීන් වහන්සේ දීර්ඝායුෂ වේවා හානියේ ඒක නම් කියන්න එපයි කිව්වා. ඒක සුබ පැතීමක් නෙවෙයි කිව්වා. මට මේ කාමරේ ඔක්කොම පහසුකම් තියෙනවා මෙතෙල්ල එහා කොන්ටේ යන්න ගියොත් මට යන්න බෑ. ඒ තරම දුකයි. 105ට ගියාට පස්සේ ඔයගොල්ලෝ තේරුම් ගනී කිව්වා. එක දවසක් ජීවත් වෙනවා කියලා කියන්නේ බුද්ධ බර ඇදීමක්, සුවාසය ඇදීමක්. අනේ පතණ්ඩ නම් එපා. දීර්ඝායුෂයයි කියලා. මං කිය ප්‍රජාපති ගෞතමීත් පුත්‍රජානනාංශරේ කිවිසුමක් කරනකොට කිව්වා සරුවචනාංශරේ දීර්ඝායුෂ වේවයි කියලා. ආයිබෝන් කියලා කියන්නේ පොඩි උන්ට කිවිසුම් යනකොට බුදුහාම කිව්වා ඕක නෙවෙයි ප්‍රජාපති. මේ සරුවචනාංශරේ දීර්ඝායුෂ වෙන්නේ ශාසනයේ සංඝයා සතුට මේ සමගි වෙනවා නම්. ළමට පුළුවන් හයියෙන් දාලා මේ සංඝයා සමගි කරපන් වෙන දීර්ඝායුෂක් නැහැ. ඒක මේ පස්සේ අපි හදාගත්ත ආයිබෝන් කියන කතාවල් පස්සේ හදාගත්ත දේවල් මිසක් හුස්මක් පාස සුවාසය අදිනවා අපි. ඒක හොඳට තේරෙනවා ඇදුම හැදිච්ච කෙනෙක් දිහා බලනකොට සුවාසය අදිනවා. පරිහිරු ගානේ චන්දේගුණ ස්වාමීන් වහන්සේ අපවත් වෙන්න කිට් වෙනකොට අදින්න පටන් ගත්තලු. එතකොට කතා කරන්න මොකොත් බෑ ඇහ කන වැඩ කරන්නේ නැහැ සුවාසය. එතකොට ඒ දන්නකම එක්වලු කට්ටියට ඔන්න ඕකට තමයි ගොරොද්ද අදිනවයි කියන්නේ. දැන් තව චුට්ටක මම මැරනවා. මේක තමයි මේ සුවාසය අදිනවයි කියලා කියන්නේ ඒකත් පෙන්නලා මැරලා තියෙනවා. ඉතින් අපිට මේ හුස්ම ගන්න එක හරිම ජොලි වැඩේ. මම කියන්නේ දන්නේ නැතුව ගන්නවා දැනගෙන ගන්නවා. නමුත් හුස්මක් පාසම එක ගැටයක් වදින බව තේරෙන්නේ නැහැ. ඊට පස්සේ එනේන හුස්මක් පාසා සතුටක් ඇති මේ සතිය ඇති වෙනකොට සතුට කෙරේ සතිය කෙරේ සතුටක් ඇති වෙනවා කියලා. ඊට පස්සේ ඒත් එක්කම සමාධිය වෙන්නකොට ඊටත් බෙදී සතුටක් ඇති වෙනවා කියලා. ඉතින් මෙවට උපදී සම්පatti තියෙන කට්ටියට අන්ධහැර පානවා මට අභිඥා තියෙනවා මට ධ්‍යාන තියෙනවා මට අරක තියෙනවා මට මේක තියෙනවා කියලා කියනවා. ඒ කිව්වට බුදුරජාණන් වහන්සේ දන්නවා මේ සංසාරේ වඩන වැඩක් මේ කරන්නේ කියලා. ඒකයි
සරුවචනසේ තේරුම් ගත්තේ කිං කුසල ගවේෂී කිං සච්ච ගවේෂී ඕකේ ඉතින් කැරකෙන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් මේකේ කඩලා යන වෙලාව මේ සංසාර චක්‍රයෙන් පිටපැත්තට යන එක. ඒකත් ඔය පාරෙමයි ඒක කන්ද නැගපු හෙල නැගපු ඉනිමකට පයින් ගහන තැන. රිටි පැනිල්ලේ උඩට ගිහිලා රිට විසි කරන තැන. නැත්නම් ගඟේ මේ පැත්තේ ඉඳලා එහා පැත්තට ලණුවක වැලක පැදලා මෙහා පැත්තේ පයින් වෙලාවේදී හොඳටම බදලා අල්ලන්න ඕනේ. එහා පැත්තට ගිය ගමන් අතාරින්න ඕනේ. ඉතින් මේ බදලා ඇල්ලීම සහ මේ අතහැරීම එක තප්පරෙන් සිද්ධ වෙනවා. ආන ඕකට යෝගාවචරය ලැහැත්තිද කියන එක. ඉතින් ඒක නිසා බුදුරජාණන් සඳහන් කරනවා යෝ බ්‍රාහ්මණං වේදගු අභිඥා. යම් කිසි කෙනෙක් අභිඥා තත්වයේ දක්වා එහෙම නැත්නම් මේ ලෞකික ඥාන දක්වා රූප ධ්‍යාන අරූප ධ්‍යාන දක්වා හොඳ වේදගු කියලා කියන්නේ හොඳටම දන්න. වේදගු කියලා සාමාන්‍යයෙන් බුරුම් භාෂාවෙන් කියන්නේ ප්‍රොෆෙසර්ට කියන්නේ එහෙමයි. මහාචාර්යවරයෙකුට කියන්නේ වේදගු කියලා. ඒ තත්ත්වයට දන්න කෙනා. හැබැයි යා දන්නවා තාම චක්‍රේ කරකැවෙන්නේ කියලා. තාම සංසාරේ වටේම කරකෙන්නේ කියන්නේ ඒ කෙනාට කරන් තියන්නේ අකිංචනං කාම භවේ අසත්තං. එයා කිසි දෙයක් කෙරෙහි ආතාවක් නැහැ. දෙයකට අපි කිංචන කියලා කියනවා. අපිට ලැබෙන ලාභ සත්කාර සම්මාන සිලෝක වාහන ගෙවල් දොරවල් දුවදරුවෝයි ඇලියැත්තුයි රත්තරන් මිනිම ඔක්කොටම කියන්නේ කිංචන කියලා. කිසිවක්. මෙයා ඒ උපදීන් අතහරින වෙලාවේදී අකිංචනයට යනවා. ආස්වාද ප්‍රසආසයට වැඩි ආස්වාද ප්‍රසආසයේ නැති තැන බලනවා. අඩිය තියෙනකොට අඩිය වදින් නැති තැන බලනවා. අඩිය වදින තැන තියෙනවා. සක්මනේ අඩිය වදින් නැති තැන බලනවා. ඉතින් වදින තැන දන්නවනම් වදින තැනට සාපේක්ෂව නොවදින තැන පිළිබඳව එයාට අවබෝධයක් එන්න පටන් අර ගන්නවා. මේ කකුල මෙච්චර වර්ග අඟල් ගාණක් පතුලේ ශේෂ්ත්‍රඵලයේ තියෙනවා. ඒකේ ශරීරයේ බර බෙදිලා යනවා. නමුත් ශරීරයේ පොළවේ වදින්නේ මුළු ශේෂ්ත්‍රඵලෙම නෙවෙයි. ටිකයි. රෝදේ කැරකෙනකොට කැරකෙන රෝදේ පොළවේ වදින්නේ බොහොම ටිකයි. අනික් කාර්යය කරලා තියෙන්නේ රෝදේ විසිරී යන්න දෙන්නේ නැතුව අල්ලලා දෙන එක විතරයි. දැන් අපි ස්තුතිවන්ත වෙන්නේ හැපෙන කොටසෙන් බල සම්ප්‍රේෂණයක් සිද්ධ වෙනවා. පල්ලෙහා මේ පරිධියේ තියෙන බලය අරේ දිගේ ගිහිල්ලා මැද කක්ෂයට යනවා අක්ෂයට යනවා අක්ෂ දණ්ඩ නැත්නම් මේ ඇක්සල් එක දිගේ ගිහිල්ලා රතේට යනවා රතේ ඇදිලා යනවා රෝදේ යනකොට. ඒක මානවය හොයාගත්ත මහ විශාල සොයා ගැනීමක්. කැරගෙන රෝදෙක නැගලා යන්න පුළුවන්. අත් වදින්නේ කොච්චර පොඩ්ඩක්ද? ඊටු ටික. ඉතින් ඒ වදින ටික කිංචනේ නම් අකිංචනේ තේරුම් අරගන්න අපි භාවනා කරන්නේ කවද්ද? අපි මේ දැනගෙන සතියෙන් ඉන්නකොට තේරෙන මේ පොඩ්ඩ උනාට කොච්චර ප්‍රදේශයක් නොදන්නවද කියන එක. අපි කිව්වොත් නාසිකාග්‍රේ හුස්ම හිටියා මම මෙහෙම කියන්නම්. එතකොට මම හිතන් ටිකක් මේක මේ තේරවාදයට ගැලපේ. අපි ලෝකේ ඉන්නකොට සතිය වඩන්න ඉස්සෙල්ලා ලෝකේ තියෙන ඕනෑම දෙයකට හිත නරක කරගන්නවනේ. අතීතයත් අපිට හිත නරක කරනවා. අනාගතයත් හිත නරක කරගන්නවා. අම්මලා තාත්තලා දුව දරුවෝ බාහිර දේවලුත් කරනවා. මම මෙතන හිටියට ගියාට පස්සේ ගෙදරදී මොනවා වේද ආරාමේදී මොනවා වේද කියලා මෙතන නැති ආරාමයක් ගැන දුක් කරදරනවා. ඉතින් එහෙම ඉන්න කෙනෙක්ගේ එයාට ගෝචර වෙන දුක් ප්‍රදේශය ලෝකයක්. ලෝකයක් ආදතිය යාට තියෙනවා. ඔයාලට කැමැති බරන් දුක් වෙන්න පුළුවන්. මොකද හැම තැනම ලෝකේ ඝර්ෂණේ තියෙනවා, ගැටුම් තියෙනවා, ප්‍රශ්න තියෙනවා. ඉතින් ඔක්කොම බලාගෙන අයියෝ බලන්නකෝ වෙලා තියෙන දේ කියලා ප්‍රවෘත්ති වලට පෙන්වන්නේ ලෝකේ තියෙන කුප්පම ටික. ඉතින් ඒක බැලුවේ නැත්තම් බත් කන්න බෑනේ. බත් කන්න ඉස්සෙල්ලා ප්‍රවෘත්ති බලන්න ඕනේ. ලෝකේ තියෙන තුප්පහිම ටික පෙන්නනවා. ඒකට මේ කියන ගෑණිට තියෙන හදිසිය බලන්නේ ඒ කුණුවරප ටික කියන්නේ. මේ බලනකොට රටවල් දෙක තුනක් කිව්වා කියලා ඉවරයි. ඉතින් අපිට ඇහ ගහගෙනම බත්තලිය හරි පුදන් ගහනවා. එක්ක බත්තලිය රෝස් වෙනවා. මේ ප්‍රවෘත්ති බලන්න ඕන. මොකද අර පතොලොද්ද දාපු උම්මලකට කෑල්ල වගේ ප්‍රවෘත්ති වල තමයි කුණුහරුප ටික තියෙන්නේ. ඉතින් ඒ වගේ ලෝකේ තියෙන තාක් දුක් අපි කරේ දාගෙන දැන් මෙහාට පස්සේ ප්‍රවෘත්ති නැහැනේ. ටෙලිෆෝන් නැහැ. SMS නැහැ. එන්න වලි කට්ටිය. ඒක මානව අයිතිවාසිකම නේ සෙල්ෆෝන් එකක් තියන්නේ. ඇයි එහෙම සෙල්ෆෝන් එක ගන්නෙ?
අපි හිතුවේ අවුරුද්දක්ම හිටියා ලියුම් කඩන්න නැති වෙන්න අවසරය අරගෙන දවසට ටෙලිෆෝන් තිබුණේ නැහැ. ලියුම් කඩන්නෙම නැහැ මුළු අවුරුද්දක් ඉන්නවා දවසට පැය 16ක් භාවනා කරනවා එක වේලක් වළඳනවා කියලා මූල ඔක්කොම නිස්සන්නවා නේම. ඉතින් ඒක කරන වෙලාවේදී 10 කුටි එතකොට හිටපු හාමුදුරුවෝ අන්තභාග රෝග පිළිබඳව වෙදෙක් කිව්ව ඉන කාලේ ඒ හාමුදුරුවෝ සංඝයාට නැගිටලා කිව්වා එහෙම කාටවත් බෑ ලියුමක් ලැබෙන එක වළක්වන්න ඒක නීති විරෝධී කියලා. ඉතින් අපිට hina ගියා. ඉතින් කාටවත් දැනවත් මට පුළුවන් එපයි කියන්නේ. ඒකේ වාහිර තේරෙන්නේ නැහැ. මට ලැබෙන ලියුම් වළක්වන්න කාටවත් බෑ. ඕන ගන්න ප්‍රශ්නයක් නැහැ. බෑ මම කියනවා මට ලැබෙන ලියුම් මට ඕනේ නැහැ. මට වළක්වන්න පුළුවන් මොකද ප්‍රශ්නේ? ඒකෝර ඥානানন্দ ස්වාමීන් කිව්වා අපි කොච්චර හැංගුණත් ලියුමක් කියලා කියන්නේ විශ්ව විද්‍යාපු ඊතලයක් අපි හොයාගෙන ඉල පපුවට අයිනවා. සෙල්ෆෝන් එකමුත් වෙන්නේ එච්චර තමයි. ප්‍රවෘත්ති වලිමුත් වෙන්නේ එච්චර තමයි. අපි කොහේ හිටියත් ඇවිල්ලා අනිනවා. ඉතින් අපි ලෝකයක් කරදර වලට විඳගෙන මේ මහා මීටරවල ගල ඔළුවේ තියාගෙන ඉන්නා වගේ එකකින්ව සාන්තියක් නැහැනේ. ඉතින් කාටවත් එක හිතෙන්නෙත් නැහැනේ මේ නව තාක්ෂණේ වැඩි වෙනවා කියන දුක වැඩි වෙනවා. යටිතල පහසුකම් වැඩි වෙනවා කියන දුක වැඩි වෙනවා. වැඩි දිනකක් ඇතුළු කරනවා කියන වැඩියෙන් දුක ඇතුළු වෙනවා. මේ ගණයා කෙරේ කුලයා කෙරේ බැඳෙනවා කියන්නේ අසුචියක්. අරණ්‍යගත වේයන්. රුක්ක මූලගත වේයන්. ශුන්‍යාකාරගත වෙන ආපෝ කැලියට යනවා කියලා වනචර වීමක් නේ. අපි එහෙම නෑ. අපි නගරවල හැදිච්ච කට්ටියනේ. අපි ගම්වල හැදිච්ච කට්ටියනේ. හරියන්නේ කැලියට යන්නේ ඒක නිකන් වනචර වැඩක් නේ. ඉතින් ඒගොල්ලෝ එනවා අපිට බණ කියන්නේ මේ ඒකට අර බුදුරජාණන් වහන්සේ කලින් පහළ වෙච්ච නිසා බුදුරජාණන්සේ අරඤ්‍යගතව රුක්ක මූලගතව ශුන්‍යාකාරගතව කියලා තියෙන නිසා අපිට පොඩි chance එකක් තියෙන නෑ බබා. අපි කියව එක නෙමෙයි අපි ලොක්කා කියලා තියෙනවා මෙහෙම. ඒකයි අපි අරන්ඩල එහෙමනම් කමන්නේ. හැබැයි එන්න එපා. මේ රාජධානි වලට විරුද්ධව ගන්නියංගම් වලට විරුද්ධව ඒව තමයි දිනුනෝ කියන්නේ. ගම් වල කැලේ මොනවද තියෙන්නේ? කැලේ නීතියනේ කියලා. හැබැයි ඉතින් මට පුළුවන් නේ කැලේට යන්න. උඹට බැන්න උඹ හිටපන්. ඒක වෙනම දෙයක්. ඉතින් කීයෙන් කී දෙනාටද ගම අතාරින්න හිතෙන්නේ? කීයෙන් කී දෙනාට නියංගමක් අතාරින්න හිතෙන්නේ? කීයෙන් කී දෙනාට නගරයක් අතාරින්න හිතෙන්නේ? කීයෙන් කී දෙනාට රාජධානියක් අතාරින්න හිතෙන්නේ? අගනුවරක් අතාරින්න හිතෙන්නේ? කීයෙන් කී දෙනාටද ගිහි ගිය අතාරින්න හිතෙන්නේ? ඒගොල්ලෝ හිතනවා ගිහි ගිය අතාරින්නේ පිස්සෝ කියලා. කැලේ පනින්නේ හොරු. හරක් මලලා පොලිසියෙන් එලවනට තමයි කැලේ පනින්නේ. දැන් අරන්නේ වල ඉන්නේ මේ ගෑණිය සතුරු කරන්න බැරි, ගොවිතැනක් බතක් කරගන්න බැරි, නේ හතර කේන්දරේ පාළු වෙච්ච කට්ටිය තමයි කැලේට වෙලා ඉන්නේ. ඒගොල්ලෝ අපිට අඬ ගන්නවා වරෙයකෝ පුළුවන් නම් ගම නගරයට වරෙන් යකෝ පින්න බයකෝ වැඩ බලපන්. අපි ඉන්නේ මේම කක්ක ගොඩේ අපි වගේ උඹටත් බැරිද ඇයි? ඕම් භාවනා කරනකොට කොච්චර හොඳ කක්ක ගොඩේ ඉඳලා භාවනා කරනවා කියලා. ඉතින් ඒකට ඔව් ඇත්ත තමයි එන්නේ නැහැ හැබැයි. එන්නේ ඒ මේ පූලික ටික තේරෙන්නේ නැහැ. මේ මූලික ටික තේරෙන්නේ නැහැ. ඉතින් ඒකෙදී යම් කිසි කෙනෙකුට අපි හිතමු මේ තරම් කක්ක ගොඩක් දැකලි වෙලා ඉතින් උඹට ඕනනම් කාපන් ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඉතින් අපිට අයිතියක් තියෙනවනේ අප්පා කැලේකට වෙලා ඉන්න. මට තියෙනවනේ අපිට එපා. ගියාට පස්සේ ඒකේනා ඒ කැලේ අරමුණු කරගන්නවා ලෝකේ වෙනවට. ඒකට කැලෙන් එන කරදර ටිකෙන් ලෝකෙන් එන කරදර මකනවනේ යා. කැලේ කරදර බාර ගන්නවා. අනේ වනේ වාසේ අනේ ආතේ වනේ වාසේ හොඳයි. ඒකට යට ටෙලිෆෝන් නැහැ, ටෙලිවිෂන් නැහැ, ගෙදර ගෑණි නැහැ, උදේට බෙඩ් ටී එක නැහැ, මොකුත් නැහැ. ඒත් බොහොම සන්තෝෂෙන් ඉන්නවා. හැබැයි වන ජීවිතය කැලේ ගෙදර ජීවිතයට ටික දුක් කරදර සහිතනේ. යා දන්න ඒ වුණාට මේ කැපකිරීම කෙරුවේ නැත්තම් අර කන්ද තේරම ගන්න එපායි. ඒ නිසා කවදා හරි මෙයා වනයේට කැමති උනායි කියලා හිතමු. මේ ඉන්න සේනාසනෙට. ඒ සීනාසෙ නෝට සීනාසෙ තියෙන ඉතින් අර ඉන්ෂුරන්ස් නෑ, යා කන්ඩිෂන් නෑ, කමක් නෑ. මොකද ඒ ටික කියන්නේ මල ණයක්. ඊට පස්සේ කෙලවරක් නැති දුකක්. ඊට පස්සේ යාට හිතුනොත් මේ මුළු අරණ්‍යෙම ඔළුවේ තියානින්න හරි කරදරයි. ඒ සමම් වාඩි වෙලා කයට විතරක් හිත ගන්නවයි කියලා. ඒක සාර්ථකුණයි කියලා හිතන්නේ. ලෝකයක් නෙමෙයි මම දැන් හිතන්නේ. මම මේ අරණ්‍ය සේනාසනේ මම කයට හිත ගන්නවා. ඉතින් බුදුරජාණන් කියනවා කොයි වෙලාවක හරි මෙයා කයට හිත ගත්තාම අර කයෙන් එහෙන් කහනවා කවදාකන්ද ඒක කූඩැල්ල දුවනවා මැස්ස වහනවා කැස්ස හැදෙනවා වැස්ස වහන මල්ල කචල්. මේ කයේ කවදාකවත් නැති විදිහට නව දොරෙන් කාරළු වැగిරෙන්න පටන් ගන්නවා. ඉතින් මුළු කමඨහන් සුද්ධ කිරීමේ තියෙන දිගටම ඉච්චරයි. කයට හිත ඇවිල්ලා සතිය පිහිටවපු ගමන් එයා එන පේන දේවල් ඔක්කොටම චෝදනා කරනවා. බහන කවදාකවත් නැතුව ස්මයිල් වෙනවා. කෙලින් වෙනවා. කවදාකවත් නැතුව
වම් අත නලියනවා දකුණු අත පැත්තක තියෙනවා. කවදාකවත් නැතුව ආස්වාදේ පේනවා ප්‍රසවාසයේ පේන්නේ නැහැ. මේ Tamanට මේ කය පිළිබඳ අත්‍යන්ත දැනෙන දැනුමට චෝදනා කරන එකනේ කර්මඨාන් සුද්ධ කරනවා කියන්නේ. එයා දන්නේ මේ ආස්වාද ප්‍රසවාස පෙනීම නිසා මට ලෝකයක් කරදර නැති වෙනවා. අරණ්‍යයක් කරදර නැති වෙනවා. කයක් කරදර තියෙනවා. ඕක කාපං. ඕක මේ බොහෝ දුක් නැති කිරීමට ඇති කරන පුංචි දුකක් කියලා. කොච්චර කාලයක් ඇයිද අපිට භාවනා කරනකොට එන පැමිණෙන හැම දුකක්ම කායානුපස්සනාවට ප්‍රධාන සාක්ෂියක් කියලා කියන්නේ. දති එකක්මක් ආවත්, බඩ එකක්මක් ආවත්, කොන්ද එකක්මක් ආවත් දැන් මට කයේනේ හිත තියෙන්නේ. ආනපනින වෙන්න පුළුවන්. මේක පිළිබඳ සතුටින් වාර්තාවක් ලියන්න. මම තාම දැකලා නැහැ. මේ යන්නේ මගේ 41 වෙනි අවුරුද්ද. භාවනා කරනකොට මේ කයට හිත ගියාට පස්සේ කයෙන් පැමිණෙන දේ දාඩිය ගඳ ගන්නවා. දාඩිය දානවා, මැස්සෝ නටනවා, දඟලනවා, එහෙන් කකුල රිදෙනවා, මෙහෙන් හිතවිලි එනවා, මෙහෙන් සද්ද එනවා. හැබැයි දැන් කයක්නේ කරදර. මේ ටික ලියන්න පටන් අරගත්තාට පස්සේ දැන් සරුවචනාන්ති සඳහන් කරලා තුඹ වාඩි වෙලා හොඳද බබා. වාඩි වෙලා උඩුකයට විතරක් හිත දාපන් යටිකය අමතක කරපන්. ඉඳගෙන ඉන්නකොට ඒක නෙවෙන්නේ. අපි හිතමු භාවනා කරනකොට යටිකය අමතකුණයි කියලා. දැන් ඌට තියෙනවා කරදර, ලෝකයක් කරදර නැහැ, අරණ්‍යයක් කරදර නැහැ, කයෙමුත් යටිකයෙන් කරදර නැහැ. උඩුකයේ කරදර තියෙනවා. මොකද්ද තියෙන්නේ? පිම්බෙනවා හැකිලෙනවා. සිවුරේ හැප්පෙනවා තේරෙනවා. ඒක දිහා බලනකොට යාර පේනවා කයක් කරදර. ඊට පස්සේ කියනවා ඒක පුළුවන් නම් අරගෙන හුස්මට විතරක් ගන්නයි කියලා. එතකොට කරදර ටික ඔක්කොම නාසිකාග්‍රයට කොට උණයි කියලා හිතමු. එතකොට තමයි අපි කියන්නේ ඒකාග්‍ර වෙනවයි කියලා. ඉතින් යාර පේනවා හැම හුස්මක්ම යනවා හරියට නාසිකාග්‍රේ ඉන්න දොරටු පාරේක වගේ. ඉතින් එදාට යාට තේරෙනවා ඒ තරම් පටු කරලා කොටු කරලා එකට හුස්ම ගත්තාට පස්සේ ලෝකයක් අමතක කරලා, අරණ්‍යයක් අමතක කරලා, කයක් අමතක කරලා, යටි කයත් අමතක කරලා නාසයට මට පස්සේ වෙනවා මෙච්චර ආසාවෙන් බලන හුස්මෙත් කෑල්ලයි පේන්නේ. හුස්ම චිත්තහම පඨවි ආපෝ තේජෝ හතරම තියෙනවා. හුස්ම වැඩියෙන්ම ක්‍රියාත්මක වෙන්නේ වායෝ ධාතුව. ඒකේ පොට්ටබ්බ කොටස තමයි පිරිමදින කොටස. ඉතින් වායෝ පොට්ටබ්බ ධාතුවට දානකොට යාට තේරෙනවා මේකෙත් දැනෙන කොටස බොහොම පොඩ්ඩයි. අපි මේ කමඨාන් සුද්ධ කිරීමේදී චෝදනා කරන්නේ ඔය දැනෙන කොටසට. නොදැනෙන කොටසේ කිසිම චෝදනාවක් නැහැ. චෝදනා කරන දෙයක් නැහැ ඒකේ. නමුත් අපි කවදාකවත් ඒක ළඟාවීමක්, ඒක ජයග්‍රහණයක්, ඒක මේ දැකීමක් කියලා දන්නේ නැහැ. දැකීම දන්නේ පීරිය එන කොටස විතරයි. දැනෙන කොටස විතරයි. ඉතින් එයාට කියන්න වෙනවා කමන්නේ දැකෙන කොටස, පේන කොටස බලන්න. බලනකම දිගට බලන්න යනකොට මොකද වෙන්නේ? ඔන්නේ අර දැනෙන කොටස අඩු වෙලා යන ගමන් නොදැනෙන කොටස වැඩි වෙන්න පටන් ගන්නවා. ඒතර ලෝකයක් කරදරත් නැහැ, ගමක් කරදරත් නැහැ, අරණ්‍යයක් කරදරත් නැහැ, කයක් කරදරක් නැහැ, නාසිකාග්‍රයත් නැත, දුක ඉවරයි. නමුත් මේ වෙලාවේදී පිරිත් නූල් ගැට ගන්නවනේ බය විල්ලට. මේ වෙලාවේදී තනිකන් දෝසයිවිල්ලි වල කලු කුමාර දිෂ්ටිය කියයි নানা ප්‍රකාර තොවිල් නටනවා. ඉන් කියනවා ස්වාමීන් වහන්සේ ඔච්චර ඔබ වහන්සේගේ බණ අහලා තිබුණාට ඒක උනාට පස්සේ මම සයිකියාට්‍රික් කෙනෙක් ගාවට ගියා ස්වාමීන් ඇත්තටම මට ආතපాత නැතුව ගියා මට බයක් ආවා. මට මේ මතකේ නැති වුණා වගේ. මට ඩිමෙන්ෂියා වගේ. මට නිකන් අල්සයිමර් ඉන්නා වගේ. බෙහෙත් බිව්වා ස්වාමීන් වහන්සේ ලැජ්ජයි කියන්නේ බෙහෙත් බිව්වා. බොනවමයි. ඒ කියන්නේ දුක නැති කරන්න පුළුවන්, උපදී නැති කරන්න පුළුවන්, කිංචන නැති කරන්න පුළුවන්. ඒකට විතර බය නැහැ මොකේටවත්. ඉතින් ඒක නිසා ඉතින් දුව දෙන්නම් කියපු ඉඳ දුවවත් දුන්නා. දෑවැද්දත් ඉල්ලුවින්ද ඒකත් දුන්නා. දුවයි දෑවැදි දෙන්න තේරම දුන්නා. බෑනා ඒවා ආපහු දුන්නා. ඉතින් બોලේ මක් කරන්ද වරෙන් දුවේ ගෙදර යන්න කියලා. ඉතින් අර ආපෞසරයක් ආයෙ ගෙදර ගිහිල්ලා අර පරණ පුරුදු කක්කාය වැටිලා අර ගෑණි මිනිහයි අම්මයි තාත්තයි දුවයි දරුවෝ අනාගෙන ඉන්නවා. ඒකල අපිට කියන ඕගොල්ලන්ට ඊම සෙපක් නැන්නේ ඕම් බලනෝ කැලේටලා ඉන්නවා. අපි වගේද දරුවන් ඇති අම්මාලා දරුවෝ තල්පෙන්නාලා දරුවන් නැති අම්මාලා නිකන් දිරිත බුම්මාලා කියලා අපිට කියනවා. අනේ නාටි වන්දන් තොපේ. නේ නාරි වන්දන් තොපේ බුදුන් නොයිති ලෝකයක් නම් අපිත් එනවා තොපේ තැනට. මේක බුදුන් ඉපදිච්ච ලෝකයක්. ඒක පෙන්නලා දෙනවා තොපි බෙදාගෙන කාපියාව. ඒ සේරම උපදි වලට වැටෙනවා. ඒවා කිංචන වලට වැටෙනවා. ඒකට බුදුරජාණන්සේ පාවිච්චි කරන්නේ ලෝකායත ධර්ම කියලා.
මේවට කියන්නේ ආමිෂය කියලා. ලෝකාය ධර්ම වල එකයි තියෙන කියලා බුදුරජාණන් කියනවා. ලෝක වඩ කියලා කියන්නේ සුසාන වඩකෝ වැඩියෙන් ළමයි හම්බ වෙයි වැඩියෙන් මැරෙයි. වැඩියෙන් සුසාන භූමියදී. වැඩියෙන් සෝහොන්කොත් හැදේ. ඔච්චර තමයි හැදෙන්නේ. මේකෙදි අපගබ්බ කියලා වචනේ බුදුහාමුදුරු චෝදනා කරනවා හම්බෙන්න ඉන්න ළමයි වළක්වනවා බුදුරජාණන් වහන්සේ. කාමිත්‍යජාන නෙවෙයිනේ බුදුරජාණන් වහන්සේ ලක්කන්නේ. මොනවාසේ අබ්‍රහ්මචාරී කියලා ශික්ෂාපදයක් දාලා තියෙනවා. අපගබ්බයි. ඉතින් කාටද ලෝකයට පුළුවන් වේද කවදාද හිතා ගන්න මේ බුදුන් පහළ වෙලා ළමෙක් ඇතිවීම දෙමව්පියන්ගේ මට්ටමේ වේද නැති කරලා දාලා දුක ඇති වෙන්න ඉඩක් දෙන්නේ නැහැ. ඒක නෙවෙයි හැබැයි නිවන කියන්නේ. නිවන කරගෙන යන යෝගාවචරයේ එක ලක්ෂණයක් විතරයි අබ්‍රහ්මචාරිය කියන්නේ. බ්‍රහ්මචාරී කරන්නේත් නැහැ, කාමීත්‍යාචාරය කරන්නේත් නැහැ, කාම රාගයත් නැහැ. ඉතින් දුක ඇති නොකර ඉන්නේ. එහෙම නැත්නම් ජරා ව්‍යාධි මරණ දුක් නැති කරන જાතියයි නැති කරන්න ඕනේ. ඉපදුනාට පස්සේ ওই තුන නැති කරන්න පුළුවන් කියන එක මේ කක්ක බෙට්ටක් අරගෙන හොදලා කොයි කැලේද ගඳ නැති කියලා ගත්තොත් එමේ එහෙම එකක් නැහැ කියලා මං ගිහි කාලේ මට කිව්වා ඔය අම්පිටිය අපත්තිච්ච නායක ස්වාමීන් වහන්සේ. මාත්‍යෝ ওই බෙට්ටක මුල මැද අග අරගෙන බැලුවත් මැද හොඳයි අග නරකයි. පිට ලෙල්ලේ තමයි ගඳ තියෙන්නේ මැද කෑල්ල හොඳයි කියලා එකක් නැහැ. ඔක කක්ක බෙට්ටක්. ඉතින් අපි මිරික බලනවා කොහේ හරි මණිකක් තියෙයි කියලා. අපි දන්නේ නැහැ කක්ක බෙට්ටක් මිරිකන්නේ කියලා. ඒ කක්ක බෙට්ටට බුදුරජාණන් කියන්නේ කිංචන. ඒ වෙනකොට අකිංචනේ. නැති තැන බලන්ඩ භාවනා කරන්න පුළුවන්. ඒකට තියෙන රහස නැත්තම් ගැටේ, ඒකට නැත්තම් තියෙන මන්ද තමයි දැක්කට පස්සේ ඇති දේ දැක්කට පස්සේ තමයි නැති දේ දකින්න පුළුවන්. පටන් ගන්නකොටම නැති දේෙන් පටන් ගත්තා නම් ඒ මනුස්සයාගේ මොලේ නරක වෙනවා. දැන් ඇති දේ බලලා ඒ ඇති දේ ගෙවෙන හැටි බලන්න. හඳ බලලා හඳ බහිනවා බලන්න. ඉර දිහා බලලා ඉර බහිනවා බලන්න. ආශ්වාසය දිහා බලලා ආශ්වාසය ගෙවෙනවා බලන්න. වම දකුණ දිහා බලලා ගෙවෙනවා බලන්න. රාගයක් ඇති වෙනවා බලලා රාගේ නැති වෙන තැන බලන්න. ද්වේෂයක් ඇති වෙන හැටි බලලා ඉතින් ද්වේෂය බලන්නේ නැතුව කොහොමද ඔක මේ නැති වෙන හැටි බලන්නේ. ද්වේෂයට එන්න දෙන්න. හිතවිලි වලට එන්න දෙන්න. ඉතින් ඒ වෙනකොට අනෙකුත් ටික තියෙනවනේ සීලේ පිළිහිట్లా තියෙනවනේ මම මේ කරන්නේ පරිශීලනයක් බව දැනගන්න වරෙන් මම හිතලා නෙවෙයි හිතවිලිනේ ආවරේ. තද්ද වරේ. එන දෙයක් වරෙන් මම ගැටෙන්නේ නැහැ මම මේක දිහා බලන් හිටපුවම එනවනම් ඔය හැම එකක්ම යනවා. ඒක තමයි කොණ්ඩඤ්ඤ ස්වාමීන් වහන්සේට තේරුනේ ධම්මචක්කපවත්තන සූත්‍රය ඉවර වෙනකොටම කිව්වා යංකින්ච සමුදය ධම්ම සම්බන්තන් නිරෝධ ධම්ම. ස්වාමීන් වහන්සේ මට මේක වැටහුණා නම් ඔය මතුවෙන හැම එකක්ම නැති වෙනවා. නැති කරන්න දැඟලුවොත් වැඩි වෙනවා. ඒකට කියනවා එම්බිරිසාව කියන ලෙඩේ ආවොත් විවේක ගත්තොත් දවස් 4න් ඉවරයි. බෙහෙත් බිව්වොත් දවස් 6ක් යනවා. ඒක ප්‍රසිද්ධම දෙයක් විද්‍යාවේ මේ වෛද්‍ය විද්‍යාවේ. බෙහෙත් බිව්වොත් එම්බිරිසාවට දවස් 6ක් යනවා. ඒ මොකද අපි බෙහෙත් බීලා වැඩ කරනවනේ. නෑ එම්බිරිස කප විවේක වයන්. ඒකට එම්බිරිසාව කියන්නේ. දවස් 4න් ඉවරයි. ආද තියෙන මේ වෛද්‍ය විද්‍යාව නිසා ලෙඩේ 50%කින් දික් කළා දෙනවා. ඔය ලෙඩකම් කරන්නේ නැත්නම් එක්ක මැරෙයි. එහෙම නැත්නම් තමන් ලෙඩේ මොකද්ද කියලා තේරුම් ගනි. දැන් ලෙඩේ තේරුම් ගන්න දොස්තරයි, ටෙක්නීෂියනුයි, ස්පිරිතාලයි විශාල කට්ටියක් බෙදාගෙන කනවා. අපි පොලිමේ ගිහිල්ලා මට තියෙන අසවල් ගාය කියනකම් ඉන්නේ ඒගොල්ලෝ. නෑ වුණත් තාම නෑ කිසිම ගායක් නෑ කිව්වම ඒ වෙන්න බෑ. අපි නිකන් මෙඩිකල් චෙක් එකක් දාලා බලමුද කියලා. අනේ මට එනවා වචන නිකන් ස්වාමීන් වහන්සේ නෑ ඕනේ නෑ. ඕනෙම නෑ. ඒ චෙක් එකක් දාලා මොකක් හරි ගියේ නැත්නම් හරි අප්සෙට්. ඒ කියන්නේ සනීපයි කියලා. ඔන්න මේ වකුගඩේ හරි ගලක් තියෙනවා දැක්කොත් අනේ මේ සන්තෝෂේ කාට කිය බලන්නකෝ මගේ වකුගඩේ ගලක් තියෙනවානේ. කොහොමද දන්නේ අම්මා අසවල් ටෙස්ට් එක කළා ඉංග්‍රීසි අකුරු 3-4ක් කියනවා ඒ ටෙස්ට් එක කරලා අතෙන් ගිහලා ඉතින් හරි සන්තෝෂයි මැනිකක් හම්බුණා. මේ වකුගඩේ ගලක් තිබිලා අහුවෙලා. අනේ බව සතහට වෙන බව දුකට වේදානන් කියලා සරුවචනන්සේ කියාපු මේ බයිල බණ තියෙද්දි මේ බයිලා දිගේ ගිහිල්ලා මේගොල්ලෝ අපේ සෞඛ්‍ය ගැන කතා කරන්න හදනවා. හැබැයි හැම වෙලාවෙම බුදුහමරොත් තලාව බණ්ඩ ඕන. ඒ හැම වෙලාවෙම සතිය නැති කරන්න ඕන. නැත්තම් ඒ කතාව කරන්න බෑ. ඉතින් ඒ නිසා ඒ කිංචන අවශ්‍ය නැහැ. අකිංචනං
අනාදානං එන් මේකදී බුදුන් දේශනා කළා තියෙනවා ඒ තමතේ දක්වා ගිය යෝගාවචරයා කිසිවක් නොපතන තැන පැමිණිච්ච කිසිම දෙයක් නැති වෙන්න හිතන්නෙත් නැහැ. ඒ ඉබේම නැති වෙනවනේ. මම ඇති වෙච්ච දේ නැති වෙන හැටි බලන්නේ. මහා හුනියමක්. ඒකට කියන්නේ අකිරියවාදය කියලා නැත්නම් උච්ඡේදවාදය කියලා නාස්තිකවාදය කියලා බුදුජානනාථට චෝදනා කරා. සතෝ සත්තස්ස විභවං විපරිණාමං විනාසං පඤ්ඤායති කියලා මේ ඇත්තාවුම සතා නැහැ කියන හදනවා කියලා බුදුජානනාථට චෝදනා කරනවා. බුදුරජාණන් කියනවා ඉතින් බලව කියන පැත්තෙන් නම් මට චෝදනාවක් ඇති වෙන්නේ. හැබැයි මම කියනවා තියෙන්නේ මෙතන අවිද්‍යාව විතරයි කියලා. සතෙක් කියලා යම් කිසි කෙනෙක් කියනවා නම් අවිද්‍යාව තමයි. අද එක්කෙනෙක් කමඨාන් සුද්ධ කරනකොට කියනවා ස්වාමීන් වහන්සේ ඒ හිතට හිතවිලි එනවා. මගේ හිතට හිතවිලි එනවා. ඉතින් කවුද කිව්වේ මේ හිතවිලි එන හිත මගේ කියලා? එහෙම කවුරක්වත් අපිට කියලා නැහැ. එයා ඉස්සෙල්ලා ඇවිල්ලා මගේ කියා ගන්නදලා ඊට පස්සේ ගේන ගෙට හරියක් ගේන එකක් ආ. ඒක තෝගේ කිව්වම ඉවරනේ. නේ මගේ නෙවෙයි. මගේ නෙවෙයි කිව්වා ඉවරයි. මචං මිනිස්සු දිනේ පාරේ කැලිය පාරක යන ගමන් ඉතරයන් යන එකනා ටිකක් හයියති මනුස්සයල යා ගන ගමන් එක පාරට මිනිහා නැමිලා මොනවද ගත්තලු. ඒ පිටිපස්සේ එකනා ඇහුවට පස්සේ කිව්වා උඹට වැඩක් නැහැ. ඒ මමයි දැක්කේ මේක මගේ. නෑ මං නිකන් ඇහුවේ මොකද්ද කියලා වැඩක් නැහැනේ උඹට වැඩක් නැහැනේ. මමයි දැක්කේ මගේ. දෙන්න දැන් යනවා තිබුණ යාළුකම ඉවරයි දැන් ඉතින්. එතකොට පිටිපස්සෙන් එක ගෙලවන්නවල කවුද එක්ක මගේ පොරව ගත්තේ කියලා එලවගෙන යනවලු. ඊට ඉස්සරහින් යන මිනිස්සයා මේ කවුද මිනිස්සේ චූ කරන්න පට්ටකට පාරෙන් අයින් වෙලා තිනවා පොරව බිම තියලා. මේක අරන් ගිහිල්ලා මේ ඒකල පිටිපස්සෙන් එකට ගියා උඹට වැඩක් නැහැනේ මගේ පොරව කියලා. කට්ටිය ආවට පස්සේ කරන්නේ අපි කැලේ යනකොට මේ පොරව තිබ්බයි කියලා. ඊට පස්සේ කිව්වලු මේ අපි නෙවෙයි උඹේ. ආ හොඳටම තල්ලා පොරව අරන් ගියලුත් අපිට තේරෙන්නේ දෙයක් මේ පාරයිනේ තියෙන දෙයක් එහෙම අරගෙන යනවා කියලා පිටිපස්සේ කරනවා දැන් කිව්වනේ පොරව මගේ මම ඉන්න එපයි කියලා ඊට පස්සේ ප්‍රශ්නේ අහනකොට කියනවා මේ අපි පාරේ යනකොට පොරවක් තිබ්බ ගත්තා. පිටිපස්සේ මිනිහ කියන්නේ අපේ නෑ. උඹ ඒ වෙලාවයි පයි කියන්නේ මගේ කියන්නේ. ඒක උඹේ. උඹ බාරගනි. අනේ හොඳටම කුටි කෑවා. ඊයනකොට මේ ඉපදුනාට පස්සේ මේ සංසාරේ හම්බෙච්ච පොරව කරේ තියාන තමයි මේ තියෙන හරියක් දුක්. අපි හම්බ කරපු දේවල් තියෙනවනේ. ලාභ සත්කාර සම්මාන සිලෝක රස්සාවල් අධ්‍යාපනයේ මේ ඔක්කොගෙම පාලුක්‍ය පුත්තු ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ කිව්වේ මේකයි. ඕව පත්‍ත්‍ච නැති දේවල්ෙන් දුකකුත් නැහැ. ඉස්සරහට එන දුකුත් නැහැ. මේ හම්බ කරපු ටිකෙන් විතරයි දුක තියෙන්නේ. ගියක් ඇතුලේ ගොඩාක් බඩු තියෙනවා නම් ගොඩාක් දුක්. යටි බන්නොට මගේ කුටිය විතර බඩු නැහැ කොහෙවත්. ඒකට මම පුදුම ආසයි. ඒ උනාට මයිලගේ එහෙම දුකකුත් නැහැ. ඔය කුටිය මොන જાතියද මං ඉකලා හරි ගියත් මේ කොරෝනා නොතිබුණා නම් මම මේ වෙලාවේ කොහේ මේ අසල්ට් නම් ඉන්න නැත්නම් මාස 6ක් විතර පිටේ ඉන්නේ. ගමන් මල්ලේ ඉතර එන්නකොට ආරවා සුද්ධ කරලා තිබුණු දැන් වල හුණු ගාලා තිබුණ ලකුණක් නැති වෙන්න මං ඇයින් කියන්නම් කවුද කරන්නේ කියලා. ඒක හොඳ නෑ කියන්නේ. ඒ වුණාට ওই වැඩ ටික කරලා ඉතින් මං ආවට පස්සේ මට ප්‍රශ්න නැහැ. මං යනකොට මම යකාගේ හැටියට විමානේ හදලා යන්නේ මං. එන්නකොට මේක හදලා හරි මේක. ඉතින් මං හිතා ගන්නවා ඔය ඉන්න දැන් මේ ටිකේ කාටවත් අත තියා ගන්න බැරුව බලාගෙන ඉන්නවා කොරෝනා සනීපෙන්නේ කවද්ද රට යන්නේ කවද්ද කිය. මොකද මේක පිළිවෙලක් කරන්නේ. එනිසා මට බණ කියන්න අයිතියක් නැහැ පිළිවෙලට ඉන්න කියලා. නමුත් බුදුබණේ තියෙන්නේ වැඩි බඩු තියෙන වැඩියෙන් දුක. කිංචන. ඒ මොකද අපි බදා ගන්න ප්‍රදේශයේ හැටියට ඒකේ වහින හැම මැස්සෙක්ම හැම දූවිල්ලක්ම අපිට ප්‍රශ්නයක්. අපි බදා ගන්න තියෙන පොඩි ප්‍රදේශයක් නම් දුක අඩුයි. ඉතින් ෂේක්ස්පියර් කතාවක් කියනවා එක පන්තියේ හිටපු යාළුවෝ දෙනගේ එක්කෙනෙක් ඉඩම් කච්චේරියක දිසාපති කෙනෙක් වෙනවා. අනෙක් මනුස්සයා හොඳටම දුප්පත්. ඒ මනුස්සයාට ඉන්න තැනකුත් නැහැ. ගෙවල් කුලීටේ මනුස්සයාට ඉන්නවලු අර දිසාපති හම්බුනොත් මට පොඩි ඉඩම් කැලක් ගන්න පුළුවන් කියලා නෑ දැන්. පන්තියේ යාළුකම කියලා. ඉතින් බොහෝම දුරදිග ගියාන ගියාලු අනකොට ඇත්තටම ඉඩම් කච්චේරියක් මයින් වෙලාවක්. ඒකලු උඹට මතකදම ආවා අපි එකට ඉගෙන ගත්තේ මම දැන් මෙහෙමයි පවුල් වෙලා මොන්නක්වත් නැහැ වැලේ වැල් නැතුව ඉන්නේ මට ඉඩම් කැලක් දීපන් කියලා. ඊටස්කොල්ල මේ සාවියම මනිනවද උඹට කොච්චරක් ඕනේද කියලා.
අර මනුස්සයට එක පාරට හිතා ගන්න බැරුව ගියාලු. ඊට පස්සේ කිව්වලු උඹ දැන් ගිහිල්ලා රවුමක් ගහලා වරෙන් ඒ රවුමේ ප්‍රදේශය උඹට දෙනවා. හැබැයි පුතෝ හතරට ඉඳන් කච්චිරේ වහනවා. හතරට ඉස්සලා වරෙන් කියලා. මේ මනුස්සය ඉතින් වටේ ගියාලු ලොකු රවුමක් ගිහිල්ලා මොකද වැඩි ඉඩම් ප්‍රදේශයක් ගන්න. බඩගින්නේ දාඩියේ මේ ඉඩමල්ලන්න ගිහලා එහා කෙලවරට ගියාට පස්සේ මනුස්සයට යන්නේමක් නැතුළු ග්ලූකෝස් බහැලා හුස්ම ගන්න බැරුව වැටිලා ආපහු ඒ ගන්න බැරුව ගියාලු. වැඩි ඉඩම් අල්ලන්න ගිහිල්ලා වැඩි ප්‍රදේශයක ඒ මනුස්සයට එහා කෙලවරට යනකොටලු තේරුනේ දැන් මෙච්චර ඉඩමක් යන්න ඕනේ හතර ඉස්සලා යා ගන්නත් බෑ. එතකොට ඉවරයි කියලායි බයටම මග බැරිලා. ඉතින් අර යාළුවා 4යි කාලෙ විතරනකම් බලන් හිටියලු. නෑ. මේ යාළුවට මේ ඉඩම මැල. ඊට පස්සේ බලාන කෙනෙක් දාරේ බැලුසකලු අසවල් තැන දවල් 12ට විතර මැරලා තියෙන්නේ. දැන් ගන්න දෙයක්. ඊට පස්සේ කළු අඩු ගානේ මේ මනුස්සෝ උපයැව්වේ මිනි වලේ ඉඩ විතරයි කිව්වලු. කියලා ආදාහනය කරලා ගියාලු ගෙදර යන. වැඩි ප්‍රදේශයක් අල්ලන්න ගියාම අර සාමාන්‍ය ප්‍රදේශයවත් නැහැ. ඉතින් ඒක නිසා අපි අල්ලගෙන තියෙන ප්‍රදේශය හැටියට මැස්සෝ කාක්කෝ පෙස්සු පියහට්ට වැහපුවාම ඒ සේරගෙම දුක්. ඉතින් බුදුරජාණන්සේ වැඩ ඉන්න කාලේ බුද්ධ ශ්‍රාවකයන් වහන්සේලාට ලාභ සත්කාර වැඩි වුණා. වැඩි වෙච්චාම අන්‍ය තීර්ථක ඇත්තෝ හරියට බයින්න පටන් ගත්තා. සරුවචනාංශ බයිනෝ මහා ශ්‍රමණයයි කියලා. සංඝයාට බයිනෝ මුණ්ඩකයයි කියලා. ඊස බාගෙන ඉන්න කට්ටිය කියලා. ඉතින් ආනන්ද හැමෝරන්ට හරි ලැජ්ජයි පින්න පාතේ යන්නත් ඇවිල්ලා බුදුරජාණන්සේ සඳහන් කරා අවසරයි ස්වාමීන් වහන්සේ අපි වෙන පැත්තකට යන්න කියලා නිකන් වටපිට කියන්නේ නැතුව බුදුරජාණන් නෑ ඕනේ නෑ. කියලා දැන් ආනන්ද හැමෝර ආයෙසරක් ඇවිල්ලා මොකද ආනන්ද හැමෝර හරි දුකයි මේ බුදුහාමුදුරන්ට බයිනවට. මේ මුණ්ඩකයාගේ මහ එකා. එහෙමනේ කියන්නේ. මහා ශ්‍රමණයා කියලා බයිනෝ. බයින කියන්නේ සාමාන්‍ය මේ බණ වලට කියන්න හොඳයි කුණුවarp જાති තියෙනවා ලෝකේ. මම සමාජලට කියවෙනවා මගේ ඇති. එව්වා කියලා බණින්න ඕම් බලන්නෝ. ඉතින් ආනන්ද හැමෝර දෙවෙනි සැරේ කිව්වට පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා නෑ ආනන්ද යන්න ඕනේ නෑ කියලා. ඒ තුන්වෙනි සැරේටත් කියනවා. ඒතර බුදුරජාණන් මොකද කාරණාව කියලා. ඒතර කියනවා ස්වාමීන් වහන්සේ මේමයි වෙනදන්න ගියත් ඔය ටිකම තමයි මේ ඔබ වහන්සේට බයින. අපිට බැන්නට කමක් නෑ. ඊට පස්සේ බුදුරජාණන් නිකන් ගොඩේ ප්‍රශ්නයක් කියනවා. අනන්ත දැන් අපි ඊගාව තැනට යනවානේ. එතකොට බුදුරජාණන්සට මේ වගේ තේනාසන මේ ආරණ්‍යයන් පූජා වෙලා නැහැ. තැනට ඇවිදින කාලේ. එතන බණින්න පටන් ගත්තොත් මොකද වෙන්නේ? ඒක නිසා ආනන්ද මෙතන ප්‍රශ්න ඉවර වෙනකන් ඉඳලා යන්න. ඊට පස්සේ මං එනවා යන්න. ඒක ආනන්ද හැමෝම සතුටින් කෝ දවස් 7යි ආනන්දෝක තියෙන්නේ. දවස් 7න් පස්සේ ඔක නැති වෙනවා. මොකද අර සල්ලි දීලානේ මිනිසුන්ට බන්නන්නේ. ඉතින් මේ මිනිසුන්ට හැමදාම සල්ලි දෙන්න බෑනේ. කියලා බුදුරජාණන් වහන්සේ තනියම උදාන ගාතාවක් කියනවා. ඊට කොහොම හරි ආනන්ද හැමෝට මේක හම්බෙලා තමයි ඔය ධර්ම සංගායනාදී අපිට ඒ ගාතාව ලැබිලා තියෙන්නේ. ගාමේ අරඤ්ඤේ දුක සුඛ දුක්ඛ පුට්ඨෝ නේව අත්තනානෝච පරන්දහෙය්‍ය පුසන්ති පස්සා උපදීන් පටිච්ච නිරූපදීන් කේන පුසෙය්‍යුම් පස්සා. කෙනෙකුට කියනවා නෙවෙයි මේ. බුදුන්සේ අවකාශයට කියනවා ගමේ හෝ වේවා අරණ්‍ය හෝ වේවා ගාමේ අරඤ්ඤේ සුඛ දුක්ඛ පුට්ඨෝ අපිට හැම වෙලාවෙම සැප දුක දෙක ස්පර්ශ කරනවා. ඇත්තටම කියනවා අදුක්කම සුඛේ තිබුණාට කවදාකවත් අපි ස්පර්ශ කරන්නේ නැහැ. ආනපනේ හැප්පෙන හැටි විතරනේ දකින්නේ. හැප්පෙන්නේ නැති හැටි අපි දන්නේ නැහනේ. ඒක තමයි ගොඩක් තියෙන්නේ. නමුත් අර හැපෙන වැට්ට තේරෙනවා. ගාමේ අරඤ්ඤේ සුඛ දුක්ඛ පුට්ඨෝ නීවාත්තනානෝච පරන්දහෙයි. මේ දැනෙන්නේ ආනපනේ දැනෙන්නේ මේ පීටි ගෑම දැන් මේ බයිනකොට හිටන කටුකරෝසන අසවලා කරුවයි කියලා කියන්නෙත් නැහැ. නීවාත්තනා මගේ කර්මෙට කියලා මම දාගන්නෙත් නැහැ. කවුරු හරි කටුකරෝසන භාෂාවෙන් බයිනෝ. නීවාත්තනා නේ මගේ කර්මෙට මට හොම් වෙලා මැදි මං අනුන්ට බැනලා ඇති කියලා තමන්ගේ ඇඟේ ඒක දාගන්න යන්නෙත් නැහැ. නොජ පරන්දයි ඒක කඩප්පුලියන්ට සල්ලි ගෙවලා මේ බන්දි බට්ටෙන්ට දීලා කරන කැත වැඩක් කියලා බාහිරට දාන්නෙත් නැහැ. පුසන්ති පස්සා උපදීන් පටිච්ච. ඒක උඹට වදින්නේ උඹේ තියෙන උපති ප්‍රමාණයට තමයි. උඹ කෙලස් තවල නැත්තම් උඹට වදිනවා. නමුත් මේ සුතේ සුතමත්තන් කියලා ඇහුවොත් මේක අහනවා. ඇහුවා විතරයි. ඉන්හියට උගන් හිතන්නේ නැහැ මේ මටයි බනින්නේ ශ්‍රමණයා කිව්වට මේ මමයි ශ්‍රමණයා කියලා බනින්නේ මහා ශ්‍රමණයා කියන්නේ බුදුහාමර කියලා. ඒ පටලැවිලි කතාවල් නෑ. සද්දයක් ඇහුණා ඉවරයි.
යාට උපදි නැහැ. කිංචන නැහැ. සද්දයක් ආව රිලව් බැන ගන්නවා අම්මුතු කුණු හරපොලි. ආවෝ අපිට තේරෙනවා නම් එහෙම භාවනා කරගන්න හම්බෙන්නේ තරම් කැත්ත වචන වලින් බනිනවා මේ රිලවියෝ මාරිලවට. වාරියර බනිනවා. පැටවුත් ඒ වගේ. මරා ගන්න බෑනවා. පියාකුස්සේ දගපුවාම කුණු හරප වැලක් කියනවා. ලේනත් කියනවා. ලේනත් බනිනවා. ඉතින් අපිට හොඳ වෙලාවට තේරෙන්නේ නැහැ. ඒ සුතේ සුතමත්තන් ඉවරයි. තමයි බුරුමේ ඉන්න කාලේ බුරුම සාන්තිගේ සෑහෙන බැනුම් ඇහුවා. ඒකට බුරුම් භාෂාවෙන්නේ බයි. ඒ විලාවට මට බුරුම තේරෙන්නේ නැහැ. මම නිකන් මේ බ්ලැන්ක් බුණක් දාලා සයිඩ් තියා බලාගෙන ඉන්නවා. ඉතින් සයිඩ් දැන් ට්‍රාන්ස්ලේටර් කෙනෙක් ගෙනල්ලා බනින්න බෑනේ. අනික් වෙලාවට මම ලඟ වෙලා අහගන්න තියෙන දේ අහගන්නවා. එතකොට ස්වාමීන් වහන්සේ මේ වචන මොකක්ද කියලා වචනත් කියලා දීලා කිය. දැන් බයින්න වෙලාවේ මට තේරෙන්නේ නැහැ. ඉතින් සයිඩ් ආණ්ඩත් බෑනේ තමසට තේරෙන්නේ නැද්ද කියලා. ඒකට අර තරහ වෙන එක කරගන්න බෑ. ඉතින් ඔගේ හරි ලස්සන දෙයක් තියෙනවා. ඒ තේරෙන්නේ නැහැ. එයා මට බයිනවා. තේරෙන්නේ නැහැ. තේරෙන්න අපි කොච්චරක් භාෂා ඉගෙන ගන්න. ඒක livelල තේරුණාට පස්සේ අපිට කොච්චර දුක එනවද? භාෂා දන්න කෙනාට කුරුළු සද්දෙත් බැනුම් කුරුළු ගෙදවලක් ගහගත්තාට ඒ මනසට දොස් වෙනවා. අවුන්ගේ භාෂාව තේරෙනවා නේද? අපි ලොකපච්චින කාලේ අපි මායි ලොකපච්චින කරන උග්ගස් කනවා. උද්දෙනු කනවා. උන්දගේ ඔබ තමයි තියෙන්නේ. ඉතින් කනකොට ඉතින් උන්දගේ දත් නැහැ. හොදොල් ගාලා බිමට දානවා. අපි එම යන හොන්දට හප්පලා අරක සූප් කරලා නිවදානේ. පොඩි පොඩි අම්බට හොන්දට හපන්න පුළුවන් බලපංගෝ මගේ එක දතයි තියෙන්නේ කමන්නේ අපි සූප් කරගෙන ඉමු කියලා. ඉතින් ඉන්නකොට කියනවා මේ රජ්ජුරුවෝයි දැන් කතාවක් නෑ. රජ්ජුරුවෝයි දෙවින්නාංශේ දෙන්නම සිංහාසනේ වාඩි වෙලා උක් දඬු අපනවලු. එතකොට රජ්ජුරුවෝ බාගෙට හපලා දානවලු. බිසුන්නාංශේ හොන්දට හපලා හොන්දට සූප් කරලා රොට්ට දාපුවාම කූඹියක් ඇවිල්ලා කන ගමන් රජ්ජුරුවන්ට ස්තුති කළා දෙවින්නාංශට කුණු හරපෙන් බයිනවලු දැන්. කූඹි භාෂාවේ රජුරණ එකපාරට බග්ගාලා ඉනවුනාට මයෙන් අහන්න එපා බැන බෑටි මම හොඳ නෑ නේ මං අරක වදිට කියන්නේ කියන්නේ කියලා රජුරෝ hina වෙනකොට දැන් බිසෝන්නාන්සල මොකද ඔයා hina වෙන්නේ කියලා අවසරයි පස්සන්දාසක දෙවෙන්නාන්ස මොකද hina වෙන්නේ කියලා රජුරෝ කිව්වලු එහෙම කාරණේ කියන්න බෑ ඒකට මේ ලොකු උත්සවයක් තිබ්බොත් විතරයි කියන්න පුළුවන් එන මේක සරසලා වෙලාවක් දෙන්න මම ඒ වෙලාවේ කියන්නකද රජු දෙසෙන්නාන්සේ දන්නවා රජුරවන්ට භාෂාවල් තේනවා කියලා. ඒකවලු මේක කියන්න බෑකට විශේෂ අවස්ථාවක් වුණා. ඉතින් දැන් දෙසෙන්නාන්සේ කියලා ටක් ගාලා ඔක්කොම මේ මාලිගා කට්ටිය කිව්වලු මෙහිමයි විශේෂ උත්සවයක් තියෙනවා ලැහැත්ති කරන්නයි කියලා. ඉතින් විශේෂ උත්සව කරනකොට කුකුල කපනවනේ. ඉන් කිකිලියක් ගිහලා ඇවිල්ලා කුකුලගේ මොකද මේ දවස්වල කුකුල ගානක් නැතිකන් මම දන්නේ නැහැ බා. ඉතින් ආයෙත් ළඟට ගිහිල්ලා ඇහුවලු මේ මොකද දන්නේ නැහැ නේ. ඒ කුකුල මම දන්නේ මට කුකුල ගණනක් නැහැ කියලා. තුන්වෙනි සැරේ ගියාට පස්සේ උන්ටම කෙටුවලු. කොටාන රජ්ජුරුවත් ගත්තලු මොල් ගහක් දීගෙන ගියාලු බිසුන්නාන්සේට. ඕක තමයි උත්තරේ. කට්ටිය එකතු වුණාට පස්සේ කුකුල කරපු දෙය කෙරුවලු. භාෂාව දන්නවනම් කුකුල් භාෂාවයි කුඹි භාෂාවයි මල්ල කචල්. මේ දන්නේ නැති කොහොඳයි. ඒකට කියනවා මේ නොදන්නා ගමේ ආනිසංශ. භාවනා කරනකොට ඔක්කොම දන්න දේ පිළිම තියන්නේ. ওই භාවනා කරන බෞද්ධයට හරියන්නේ නැත්තේ මේක පංචස්කන්ධය කියයි මේක අනිත්‍යයි කියයි දුකයි කියයි ඔය කුණු හරප තියෙනවා කවදාවත් භාවනා කරන්න බෑ. ඔක්කොම බිම තියලා මට හුස්ම ගන්නවා තේනවා උණුසුම සිසිල තේනවා මේ සාමාන්‍ය දේ ඒකේ නිවන තියෙනවා. මේක මේ පළවෙනි ධ්‍යානෙද දෙවෙනි ධ්‍යානෙද අරකයි මේකයි අභිධර්මෙද මම දන්නවා ෂුවර් කද්දාකවත් තොවිලි නැටුවට කංකාරිය හරියන්නේ නැහැ. මොකද මේගොල්ලෝ මේ අර වචන වර්ගයක් අරගෙන මේ දන්නකම බාධාවට හිටලා. ඉතින් ඒක නිසා පුසන්ති පස්සා උපදින් පටිච්ච එන දේවල් Taman බාරගන්නේ Taman තියෙන කෙලෙස් ස්වභාවයේ හැටියට නැත්නම් ගෙනාවු යම්මාන්තරගත දේවල් වල හැටියට. හැම කෙනාටම හැමදේම එක විදිහට තේරෙන්නේ නැහැ. මම හිතන විදිහට තමයි ඔක්කොටම තේරෙන්නේ කියලා. ඒක නිසා ලොකු සංහස කියනවා මේ තමන්ගේ දැනුමෙන් අනුම්මනින්න යන්න එපා. එයාගෙන් අහන්න මේක උඹට තේරුනේ කොහොමද කියලා. යාට හොඳට තේරෙන්න ඕන නරකට ඒ දේ කියපු ගමන් භාවනාවක් සිද්ධ වෙන්නේ නැහැ.
තත්ත්වගත වීමක් වෙනවා. එයාට බලපෑමක් වෙනවා. ඉතින් මේ අද තියෙන අධ්‍යාපනයේ කවදාකවත් ළමයාගේ දේ අහන්නේ නැහැ. ළමයාට පුරවනවා. ඉතින් ළමයින්ට කවදාකවත් මේ සාන්තියක් නැහැ නේ. ළමයිගේ ඔළුව ගලවල වක් කරනවා උකට. වක් කරනවා ඉවරයක් නැහැ. ඉතින් පොඩි රජ කෙනෙක් ගිහිල්ලා පොඩි ළමයෙක් ගාට ඇහුවල කිව්වලු බබා කොහමද කියලා නිකන්. රජ කෙනෙක් ඊට පස්සේ කිව්වලු මා වැනි බිලින්දා වර ළඟට කැන්දා දුක් සැප කුමන්දා අසන නිරිඳෝ වෙන කොයින්දා. රජ කෙනෙක් ඇවිල්ලා මයි ළඟට ඇවිල්ලා කොහමද බබා කියලා ඇහුවත් බබාට කවියක් මතක් වෙනවා. එහෙම රජවරු නෑ ලෝකේ. ඔක්කොම ඇවිල්ලා බබාට උගන්වන්න තමයි හදන්නේ. බබාගේ ඔළුවට දාන්න. ඉතින් තාමත් මේ කවිය හරි ප්‍රසිද්ධයි. මාවැනි බිලින්දා වර ළඟට කැඳ රජුණන්ට වෙන වැඩ නැතුව අය. නමුත් දරුවට ඕන කරලා තියෙන්නේ සෙනෙහසනේ. බබා කොහමද? බබාගෙන් දුක සපහනවා. අර කරපන් මේ කරපන් කියනව නෙවෙයි. මාවැනි බිලින්දා වර ළඟට කැඳ දුක් සැප කුමන්දා අසන නිරිඳෝ වෙන කොයින්දා. ඒ වගේ මේ කයට කතා කරලා අහන්න අර්ග කරපන් දහඩිය ධර්ම මන්දිය ගහගනින් බද්ද පරියංගයට ඵලයන් හුස්ම ගනි මොකක්වත් එපා. කයෙන් අහන්න උඹට පොදු විදිහට වාඩි වෙන්කෝ. මොකද පේන්නේ කියලා අහන්න. කය කියනවා. ඒක නිවන විතරමයි කියන්නේ. වෙන මොකක්වත් කියන්නේ නැහැ. ඇවිදින්න අරින්න කයට. උකට ආයේ මේ පිටරට ඉනලා උපදේශකවරු හරි විශේෂඥ හරි ඕනේ. කයින් පයින් ඇවිදින්න උගන්නන්නේ. කිසිම හේතුවක් නැහැ, වටිනාකමක් නැහැ, ගමනක් නැහැ. ඇවිදින්න බයන්නේ. කය කියයි. තනි කකුලෙන් ඇවිදින්නේ ඒකෙත් මෙච්චර ප්‍රදේශයක් ගෑවෙන්නේ නැහැ. කරත්තිරෝ දෙක අරගෙනට මෙන්න මෙච්චරයි පොළවේ ගෑවෙන්නේ. බත් කනකොට බලන්න. කණ්ඩෑරලා බලන්න ඒක දිහා. නාන්නරලා නාන එක දිහා බලන්න. දත්මජින්නරලා දත්මජින එක දිහා බලන්න. ඔච්චරයි නිවන කියන්නේ. ඉතින් මේකට අපි ගැට ගහගෙන බැඳගෙන පැල් බැඳගෙන භාවනා කරනවා. කහුවෙන්නේ නැහැ මොකක්වත් අහුවෙන්නේ නැහැ. මොකද අපිට නිකන් ඉන්නවා කියන එක තේරෙන්නේ නැහැ. කරන හැමදේම උපදී. කරන හැමදේම සචේතනිකයි. කරන හැමදේම සසංකාරිකයි. ඉතින් කෙරෙන දේ ඒකට කියනවා අකිංචන. වෙන්න ආරිනෝ. මුළු ලෝකෙම දැනුම නැත්නම් ඒකට කියනවා කොස්මික් ලයිබ්‍රරි කියලා. විශ්වගත පුස්තකාලයකට දොර ඇරෙනවා අපි ඇස් දෙක වහගෙන බලන ඉන්නකොට. ඒකේ සියලුම දැනුම තියෙනවා. මේ ඇඟට ඕනෙම දෙයකට විශේෂඥ ඥානෙ තියෙනවා. ඒකයි මේ සර්පේ පෑගෙන් හදනකොට දැක්කනම් දුවන්න ඕනේ නැත ඇඟට කියලා දෙන්න ඕනේ නැහැ. ඒකට ව්‍යාකරණ හෝ ඉංග්‍රීසි භාෂාව දැනගන්න ඕනේ මේ. තත්ත්වෙත් දැකපුවම දුවන්න. තකුණු පය පෙරට තියලා නැකතට බලවන් කියලා නැකත බලයි සර්පයා. ඒක අමතක කරලා නෙවෙයි ඒක අමතක කරලා නැහැ පොඩි එකා. දැන් අපිට මේක අමතක කරුවාට පස්සේ අයියෝ කවදාකවත් සතුටක් ලැබෙන්නේ නැහැ. නමුත් පොඩි එකා බලන්න භාවනා කරන්නෙත් නැහැ. දැනුමත් නැහැ. ඌ හැම වෙලාවෙම ඉන්නේ ජොලියේ. හැම වෙලාවෙම ඉන්නේ ජොලියේ. ඕනේ කියලා දැකපම පොඩි එකා දිහා බලපම අපිට අර තියෙන ආතතිය නැති වෙලා යනවා. මොකද ඌ ලැබිච්ච මේ පුංචි දෙයකින් සතුටින්නේ පොඩි එකා. අඟුරු කැල්ලක් දැක්කම ඌ කටේ දාගෙන ඉතින් hina වෙන හැටි. කක්ක කැල්ලක් කටේ දාගෙන hina වෙනවා දකින්නට බය කොච්චර ලස්සනද කියලා. චූ ටිකක් කරන ගම පොළවේ චක් ගාලා ගන්නකොට hina වෙනවා අම්මා දිහා අම්මා කියනවා මොකද්ද පුතා චී කියලා. ඒ අම්මගෙත් කටේ පොඩ්ඩක් ගාලා. එහෙම හිටියනේ අපි කාලයක්. අපි ගෑනු දුපිරිපිරි කියලා දන්නේ. උඩට රංජිනේ පහළට රංජි කියලා දන්නේ. තිල්ලන් ඒ කාලයක් තිබුණේ. දැන් කෝ? දැන් එහෙම මොමින්දදී ඇඳුම් ගැලවිලා මොකද වෙන්නේ? අනේ අම්මේ විනාසයි. දැන් මොමින්දදී වමනයක් ගියොත් පොඩි ගල්බක් ගාලා දාපුවාම ඇඟ පුරාම යනවා. ඒක රස්නේ තියෙන කාකලු අම්මා දිහා බලලා hina වෙනවා. අම්මට ඕනම් පියපන්. මේ මවුනෝනින් කරනවා. අපිත් ඒ වගේ බැස්සොත් බිමට අකිංචන වුණොත් සබහා ධර්මය අපිව බලා ගන්න. එහෙම නැත්තම් කියනවා මේ පොළොමහී කාන්තාව අපිව බලා ගන්න. අපි පැහිය වෙන්න ගියොත් මොනම දෙයක්වත් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි කරා මේ අපිට දුක් පැමිණෙන්නේ අපි උපදියුල හැටියට. පුසන්ති පස්සා උපදීන් පටිච්ච. නිරූපදීන් කේන පුසෙය්‍යුම් පස්සා. උඹට එහෙම බලාපොරොත්තුවක් නැත්තම් මොනව ස්පර්ශ කරන්නද? ආනපනෙ පෙනුනහම මොකෝ නොපෙනුනහම මොකෝ.
ආස්වාදේ විතරක් පෙන්නාමකෝ ප්‍රසආදේ විතරක් පෙන්නාමකෝ දික්ුණාමකෝ කෙටි වුණාමකෝ ප්‍රිය වුණාමකෝ අප්‍රිය වුණාමකෝ එළිය ආස්වාද පෙන්නාමකෝ ඇතුළේ පෙන්නාමකෝ අපිට තියෙන්නේ මෙච්චරයි වෙන්නේ කියලා කියන එක මිසක් අයියෝ බලන්නකෝ ආස්වාසි විතරයිනේ පේන්නේ ප්‍රසආසි විතරක් පේන්නේ නැහැ. ඇවිදිනකොට වම් කකුලෙන් විතර ඇවිදින්නේ කකුල නිකන් සොත්ති කකුල වගේ ඔහි ඇවිදිනවා අප්ප වමෙන් විතර ඇවිදින්නේ කියලා යකෝ මේක හරි දැනගත්ත ලොකු දෙයක් කියලා මේක ලියා ගන්න පුළුවන් නම් එතන ඒ බුදුරජාණන්සේ ඒකෙදි මතක් කරලා කියනවා අද්ධානිසෝ ඕග මෙමන් අතාරි ඇත්තටම මේ සංසාරේ ඕගේ ඊතර වෙච්ච කෙනෙක් වෙන දේ වෙන හැටියට කිව්වනම් ආර්ය වෝහාරි මේ මෙහෙම වෙන්න ඕනේ කියලා වෙන දේ සකස් කරන්න ගියාම කවදාකවත් අපෙන් එළියට සත්‍ය එන්නේ නැහැ. අපි එහෙන් පටන් ගත්තට මම කවදාරි සත්‍ය හෙලි කරන්න ඕනේ කිව්වොත් ටික වෙන දේ වෙන හැටියට වාර්තා කරගන්න පුළුවන් වෙනවා. ඒක සම්බන්ධයෙන් මගේ ජීවිතේට ගොඩාක් මට බලපෑවා ඔය සෙන් කතාවල තියෙන දේවල්. ඒ සෙන් ආචාර්යවරු උගන්වන්නේ මහා අමුතුම සම්ප්‍රදානුකූල නොවන ක්‍රමවලට. ඉතින් ඒව කියවනකොට තේරෙන පටන් අර ගන්නවා ඒකේ ලොකු ගැඹුරක් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ දන්නවා ප්‍රතිපදාවක් අවශ්‍යයි කියලා. හැබැයි හරියට අවබෝධ කරලා දෙනවා ඒ පටස් ගන්නකොට කියන කාරණාවේ ඒ අඩු ගන්න ඒ කාරණාව හරි. ඉතින් ඒක නිසා අර සම්ප්‍රදාන කුල හිතුවොත් දුකේම තමයි ඉඳ වෙන්නේ. හැබැයි බුදුජානකසේ තේරවාදය උගන්වන්නේ සම්ප්‍රදාය තුලින් සම්ප්‍රදාය කඩන හැටි. එහෙම නැත්නම් උපදී ඇති කරන්න කියන manussත්ව ප්‍රතිලාභයක් ලබන්න පින් කරන්න පැවිදි වෙන්න පින් කරන්න කියන. දැන් ඒක හම්බුණාට පස්සේ මේ මෙත්තකු බ්‍රාහ්මණයට කියන්නේ යං බ්‍රාහ්මණං වේදකු අභිඥා. ඒක නා හොඳටම දක්ෂයි. ඒ කියන්නේ පෙර කළ පිනකින් තමයි අපි මේ පැවිදිලා තියෙන්නේ. මේක අහම්බයක් නෙවෙයිනේ. තවත් ඕකේ ඉන් එහාට ආයේ මේ මනුස්ස සැප හොයන්න යන්න එපා. දැන් ඕකේ යොදපන් ක්ෂණ සම්පත්තිය. හැබැයි මේ ක්ෂණ සම්පත්තියේ ගේම කැත වෙන්න දෙන්න එපා. යමක් ඉල්ලන්න එපා. ඉල්ලුවොත් ඒක උපදි වෙනවා. ඒකට චේතනා එනවා. ඉල්ලන්න පුළුවන්. ඒක ගැන දැනගන්න. එතකොට ගනුදෙනුවක් කියන්නේ. ඒ ගනුදෙනුව බුදුරජාණන් කියනවා අසුචි කියලා. අත්තට්ඨ පඤ්ඤා අසුචි මනුස්සා. ප්‍රයෝජනයක් සලකලා වැඩක් කරනවා නම් ඒ මනුස්සයා අසුචි. කරලා යාට දවසක තේිනවා කිරීම සඳහා කරනවා කිසිම දෙයක් අපේක්ෂා කරන්නේ. කරන දේ සඳහා කරනවා කිරීම සඳහා කරනවා කිසිම දෙයක් අපේක්ෂා කරන්නේ. එහෙම අපේක්ෂාවකින් කරනවා නම් කක්කා. ඒක බුදුන් අසුචි කියලාම කියනවා. ඒ නිසා මම තනියම ජීවත් වෙනවා කියලා බුදුහාමුදුරුවෝ කියනවා. මොකද ඔක්කොමලා ප්‍රයෝජනෙට වැඩ කරන්නේ. ඒක තමයි අර්ථ ශාස්ත්‍රය කියන්නේ. ඒ තමයි බුදුරජාණන්සේ අර්ථ ධම්ම නිරුද්ධි පටිභාන කියලා හතරාකාරයක දැනුමක් පෙන්න මේ ලෝකයා දන්න අර්ථයක් තියෙනවනේ. ඉතිහාසය භූගෝලය ප්‍රජාචාරය අනම්මන කියලා අර්ථය. ඒක අපි දැනගන්න ඕනේ. ඒක අපිට ධර්මයේ දැනගන්න ඕනේ මේකට බැඳීමක් එක්ක තමයි යන්නේ. මේ උපයාගත්ත හරිය හැම තැනකදීම අහුවෙලා ඉවරයි. උපයාගත්තේ නැති වෙලාවේ පශ්චාත්තාපය නිසා අපි ඒත් අහුවෙලා. ඒ දෙකටම නැතුව උපයන්න දිනූරට හැරපියා යන රජ කුසේ. ඒකත් තියෙන්නේ ඔය අත්තට්ඨ පඤ්ඤා අසුචි මනුස්සා කියන ගාථා පෙළේමයි රාජාව රට්ටම් විජිතම් පහය. රජ කෙනෙක් තමන් දිනාගත් රට හැරපියා යන දිනාගන්නේ සඳහා යුද්ධ කරන්න ඕන. ඒකෙදී නෑ අනුකම්පාවක්. දිනුවට පස්සේ අතහැරියා ගියා. ඒක කියන්නේ මේ උදේ බිම දාන කුණු කෙල පිට වගේ දිනාගත්තදී අතහැරියා. ලොකු සංහස කියන්නේ භික්ෂුවක් නැත්නම් මෑණිවරු සියල්ලම ඉගෙන ගන්න ඕනේ. ආයේ මොකක්වත් නැහැ. හැබැයි කවදාකවත් ඉගෙන ගත්ත බව පෙන්වන්නත් එපා. අන්ධහැර පාන්නත් එපා. ඔබ නොදන්නා කෙනෙක් වගේ හිටපන්. මොකද ඒක නිවනට හේතු වෙන්නේ නැහැ අන්ධහැර පාන තාක්කල්. අසපුරුෂ නොවි මේ බුදුහාමුදුරුවෝ නිසා අපිට මේ දාන ටික හම්බ වෙනවා, සිවුර ටික හම්බ වෙනවා, ඔක්කොම හම්බ වෙනවා. ඕනම කෙනෙක් අපිට ඉල්ලන ඕනම දෙයක් දෙන ඔක්කොම ශිල්ප හදාරන්න ඕනේ. ඒක ලියලා දෙකට ගණන් කරන්න බැරි කෙනෙක් වගේ පින්න පාත්‍රය යන සාරිපුත්තු සාන්ති කියන වසල දරුවෙක් වගේ ගෙයින් ගෙට යනවා. මිනි ඔලු කට්ටකට හිඟන වසල දරුවෙක් වගේ ස්වාමීන් වහන්සේ මම මිනිස්සු අතරට යන්නේ. මම හැසිරෙන්නේ ස්වාමීන් වහන්සේ වතුර වගේ. ඒ වතුරට මිනිස්සු කෙල හෙලනවා, කක්ක හොදනවා, සමහරව හඳුන් උරච්චි කරන්න ගන්නවා. වතුරට මුකුත් වෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. හඳුන් දැම්මට මුකුත් වෙන්නේත් නැහැ, කක්ක දැම්මට මුකුත් වෙන්නේ. වතුරම තමයි. මම හැසිරෙන්නේ සාන්ත ගින්න වගේ ස්වාමීන් වහන්සේ. ගින්නට මිනිස්සු මිනි පුච්චනවා. හඳුන් දානවා. ගින්නට මොකුත් වෙන්නේ නැහැ. යෝගේ හතරමා ධාතුන් වගේ අපි හැසිරෙනවා. ඒකට කියන්නේ අකිංචන.
කිසිම දෙයක් සඳහා නෙවෙයි. ඒකට මේ ජීවිතේට වෙනවා ජීවත් වෙනවා කියලා. දැන් අපි තියෙන්නේ ආන්තික ජීවිතයක්. මොකද්ද ඔළුව ක්‍රේල් වෙලා ඒකට පිටිපස්සේ එලවනවා. ලැබිච්ච ගමන් එකකින් ඇති වැඩක් නැහැ. ලැබෙනකම් මැරෙන්න කෑ ගන්න. ඉතින් ඒක නිසා ඒක දැකලා බුදුරජාණන්සේ මේ දේශනා කරනවා නම් මේකට හේතුව ඔය කියන්නේ ඔය වේදගු අභිඥා ලැබුව කෙනෙකුට මේ කතා කරන්නේ. නිකම්ම සීලයක්වත් නැති කෙනෙකුට නෙවෙයි. එයා තේරුම් ගන්නවා නම් දැන් අපිට ප්‍රශ්න තියෙන්නේ මේ උපදි සම්බන්ධයෙන්. එහෙම නැත්නම් අනුසේ මට්ටමේ කෙලෙස් සම්බන්ධයෙන්. ඒ නිසා අනුත් දේවල් ඔක්කොම අනිත්‍ය විචල්්‍ය සාධකවම හිර කරලා වීතිකම කෙලෙස් පරිඋත්ථාන කෙලෙස් කියන එක හිර කරලා බලාන හිටියොත් අරගොල්ල ඇවිල්ලා රංගනේ පෙන්නනවා. හිත විවේක වෙනකොට මගේ හිතේ යන්නේ කොහාටද? කෙහෙල් ගහ ගන්නද යන්නේ ගොනා පෙල් ගහ ගන්නද යන්නේ කියලා. ඒක කරදරයකට ගන්න එපා. ආන්න එක බැලුවොත් Tamanට තේරෙයි. ඒත් එක සැරේ තේරෙන්නේ නැහැ. බොහෝ වාර ගන්න ලියනකොට ආගෙන ඉන්න එකනට තේරෙනවා කියන එකනට වැඩියි. ඒ නිසා ඒකෙදී කමඨාන් සුද්ධ කිරීම වගේ සාකච්ඡා අනුගහිතයක් තියෙනවා. හැබැයි තව මේ ඉහළ මට්ටමට යනකොට Tamanටම තේරෙනවා මේ දකින්න හැම දෙයකම නිමිත්තක් තියෙනවා. හරියට මැරෙන්න ඉස්සලා පේන කර්මයේ කර්ම නිමිති ගති නිමිති වගේ අපි යනකොට අපිට පේන මුලිච්ච වෙන හැම දෙයක්ම මොකද්ද නිමිත්තක් කියනවා. ඒකත් එක්ක ගැටිලා බලන්න බෑ. ඒක වැඩි කරන්න පතලත් බෑ. පේන දේ අනුව Tamanටම Taman දැනගන්න පුළුවන්. ඒක බලක්කන එහෙම කරන්න බැරි දකින්නකොට මනාපමනාප හොඳ නරක හරි වැරදි සුභාසුභ එනවා නම් ඒ කියන්නේ පණිදි තියෙනවා. තාම උපදි තියෙනවා. ඉතින් ඒක නා බලන්නේ සන්ග්ලාස් දෙයක් දාලා වගේ පේන දේ අන්ධකාර වෙලා පේන්නේ. හරියට පේන්නේ නැහැ. ඒකට කියන්නේ නිකන් ඇසේ සුදා ඇවිල්ලායි කියලා. කැටරක් ඇවිල්ලා වගේ බ්ලර් වෙලා පේන්නේ. හරියට ඒක දිහා බලන්න නම් සාමාන්‍ය සතියකින් බෑ. ගැඹුරු සතියකට යන්න ඕනේ. ඊළ Tamanට දකින්න හැම චිත්තක්ෂණයකම සිදුවෙන හැම දෙයකම නිවන් දොරටුවක් තියෙනවා. ඒක දන්නේ නැත්නම් අපාය දොරටුවක් වෙනවා. ඒ නිසා පස්සතෝ ചാපි රූපං සේවතෝ ചാපි වේදනං කීයතිනෝ පචියති එවං සෝ චරති සතෝ. දකින්න රූපෙත් තියෙනවා. දකින්න රූපෙනේ සැතීච මනාපමනාපත් තියෙනවා. එයා ඒක අවබෝධ කරනවා. මිසක් මනාපමනාපේ දිගේ ඇදිලා යන්නේ නැහැ. මට මේ රූපේ නිසා මනාපමනාප පහළච්ච බව දන්නවා. එතකොට ඒ කෙලස් කැපෙන ගතියක් එනවා. ඒක වෙන්නේ අර අනතුරුදායක අවස්ථාවේ. අරමුණේ පිටපයින් වෙලාවේ. ආන්නේ ඒක සූදානම් ශරීරයෙන් ගිහිල්ලා ඒක දැක ගන්න පුළුවන් නම් එහෙම නැත්නම් ඒකට ලෑස්තිලා මනසෙන් යන්න පුළුවන් නම් මේ කොරෝනා හැදුනාම ඒකට මේ වැක්සින් එක අරගෙන යන්න වගේ බය වෙන දෙයක් නැහැ. ඉතින් ඒක උනාන නැත්නම් ඒ දැක්ම දැක්කනම් බුදුරජාණන්සේයාට පැහැදිලිවම සහතිකයක් දෙනවා උඹ ගොඩ පුතා. මේ ඕග මිමං අතාරි මේ සංසාර ඕගේ උඹ ඊතරුණයි කියලා. ඇත්තටම යාට එන විශ්වාසය මේ පාතාපති අන්තිමට තියෙන්නේ අකංකෝ කියලා. කංකාවක් එන්නේ මම මේ කරනදී හරිද මේ කර්මස්ථානෙමද මේ ගුරුවරයාමද මේ භාවනා මධ්‍යස්ථානද ඇයි වදේ වෙනේව නැද්ද කියලා. ඔය එන ඔය සැක මොකක්වත් වෙන්නේ නැහැ. සැක තියෙනකන් ඒක නිකන් උදේට කසපාර 300යි දවල්ට කසපාර 300යි රාත්‍යට කසපාර 300යි වගේ. අර නිසකව විචිකිච්ඡා නැතුව කංකා නැතුව යනවනම් හෙන ගෙඩිය වගේ ඒක නිකන් එන එකක් නෙවෙයි. පාවිච්චි කරලා එන එකක්. ඉතින් නිසක බවම අපේ ජීවිතේ ලැබෙන විශාලම ලාභයක්. ඒක තමයි ශ්‍රද්ධාවේ ඉහළම කෙලවර. සැකෙන් යුක්තව කරන හැමදේම අශ්‍රද්ධාවට වැටෙනවා. අපි තාම ඉන්නේ පුදුමාකාර සැකේ. ඒ නිසා අපි උත්සාහ කරන්න ඕනේ එකකින් කාටවත් ලාභයක් නැහැ. කරන දේ සද්ධාවෙන් නිතිපතා ආදර ගෞරවයෙන් නැමීචිත කරන්න ඕනේ. සද්ධාය කිරියාය සම්පාදේති, තක්කච්ඡ කිරියාය සම්පාදේති, සාතච්ඡ කිරියාය සම්පාදේති කියලා. මේක දිග්ගටම කරන්න රාජකාරීකට දේවකාරීකට රෙඩිය ගෞරවයෙන්. නිතිපතා. කරන දේ කරන්න බොහොම සද්ධාවෙන්. ඒක දෝතිම්ම කරන්න, වමෙන් කරන්න එපා. පාර්ට් ටයිම් කරන්න යන්න එපා. කිරුවට එකෙන් ඇති ආනිසංස එන්නේ නැහැ. හැබැයි අර දෝතිම්ම කරන්න සක්කච්ඡකාරීව නැත්තම් නිතිපතා කරන්න සද්ධා වෙන්න සෑහෙන පෙරපිනක් ඕන. ඒක ක්‍රියාත්මක වෙච්ච දවසේ තේනවා. ඒකට සැක නැතු වෙලා කරන දේ Tamanට මම වග වෙනවා කියන අදහස එනකොට මෙන්න බුදුහාමුදුරුවෝ ළඟ. එහෙම නැත්නම් බුදුහාමුදුරුවෝ මෛත්‍රී බුදුහාමුදුරුවෝ දක්වා ඈතට යනවා. ඒත් ෂුවර් නැහැ. ඉතින් ඒ වගේ බෞද්ධ ජනතාවක් එක්ක අපි ජීවත් වෙනවා.
ඒ වුණාට මේක හරියට පාර හදාගත්ත කෙනාට කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඒකට මමයි කාය ජීවිත සාක්ෂියක් දෙනවා මම. මේ තරම් සංකර සමාජයක මම ජීවත් වෙලා තියෙනවා. ඒ අවුරුදු 40 ගාණක්. දැන් තමයි හැබැයි මේ වගේ පැහැදිලි කරලා කියන්න පුළුවන් තත්යකට බෑ. එදාමත් හැංගීමක් තිබුණා. වැඩි භජනේ බෑ. වැඩි සෙනෙත් එක්ක නෑ. මේ දේ කරන්න ඕනේ කියලා. ඒ නිසා විශේෂයෙන්ම පැවිදි පිරිසක් ඉන්න සභාවක් නිසා ඒ ශ්‍රමණ ධර්ම සම්පූර්ණ වීමට නම් ඔය අනෙකුත් අකුසල් වගේම මේ පණිදි නැත්නම් මේ උපදී කියන දේ තේරුම් ගැනීමට මේ ධර්ම දේශනාවත් හේතු වාසනා වේවා. මෙත්තකු ස්වාමීන් වහන්සේට පිං අයිති වේවා කියලා ධර්ම දේශනාව නතර කරනවා. ශිරු දිනාටම තෙරුවන් සරණයි.